right අපි පටන් ගමු එහෙනම් සියලු දෙනාටම අයබෝවන් මට කියන්න පුතේ අපි කොතෙන්ද නෝට් එකේ නැවතුනේ අපි දැන් කතා කරමින් ඉන්නේ දෙවෙනි පාඩම නේද දෙවෙනි පාඩමේ පළවෙනි ටියුට් එක නේ දෙවෙනි පාඩමේ පළවෙනි ටියුට් එක ටගල කියන්න පුතේ කවුරුද කියන්නේ ආකාශ කියන්න පුතේ කොතෙන්ද අපි නැවතුනේ आकाश दहाट पिटुव දහඅට පිටුව කියලා කියන පුතේ අංක 2 කියන මාතෘකාවද විශාලත්වය අනුව පරිගණක වර්ගීකරණය කියන එකද? ඒක කතා කරේ නෑ සර් ඒක තියෙන කතා කරන්නේ. ඔය එක තමයි මම අහන්නේ 18 වෙනි පිටුවේ විශාලත්වය අනුව පරිගණක වර්ගීකරණය කියන එකද? ඔව් සර්. right. එහෙනම් අපි පටන් ගමු. right. බලන්න එහෙනම් පුතේ අපි කතා කරමින් එන්නේ මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් මතක් කරලා ගත්තොත් පරිගණක වර්ගීකරණය කියන මාතෘකාව. නේ පොඩ්ඩක් මම මතක් කරලා ගන්නම්. හරි. අපි කතා කරමින් ඉන්නේ මොකද්ද? පරිගණක වර්ගීකරණය කියන මාතෘකාව. පරිගණක වර්ගීකරණය කියන මාතෘකාව. හරි. එතකොට පුතේ දැන් අපි තේරුම් ගන්න ඕනි දැන් මෙවැනි මාතෘකාවක් කතා කරන්න හේතුව තමයි මොකද්ද? ලෝකේ පළවෙනි පරිගණකය නිර්මාණය වෙච්ච දවසේ ඉඳලා මේ අපි කතා කරන මොහොත දක්වා ලෝකේ පළවෙනි පරිගණකය නිර්මාණය වෙච්ච දවසේ ඉඳලා මේ අපි කතා කරන මේ අද දවස දක්වා මේ ගත වුණු කාලය තුල විවිධ අවශ්‍යතා පදනම් කරගෙන පුතේ විවිධාකාරයේ පරිගණක යන්ත්‍ර නිර්මාණය කරලා තියෙනවා. නේ? දැන් අපි කොහොමද දන්නවා? පරිගණකයක් නිර්මාණය කිරීම සඳහා මූලික හේතුව තමයි මොකද්ද? ගණිත ගැටලු විසඳීම. නේ? එතකොට ගණිත ගැටලු විසඳීම සඳහා තමයි පරිගණකයක් ලෝකෙ මුලින්ම හදන්නේ. හැබැයි ඊට පස්සේ ඒ අවශ්‍යතා එන්න මුදුනේ පුළුල් වුණා. right? අවශ්‍යතා විශාල වුණා, ප්‍රසාරණය වුණා, නැත්නම් අපි කියනවා පුළුල් වුණා. නැත්නම් තේරෙන වචනේ කිව්වොත් වැඩි වුණා. එතකොට පුතේ ඔය වැඩි වෙන අවශ්‍යතා ඉටු කර ගැනීම සඳහා විවිධාකාරයේ පරිගණක යන්ත්‍ර පරිගණක තාක්ෂණයේ පදනම් කරගත් යන්ත්‍ර නිර්මාණය වෙන්න පටන් ගත්තා. ඒ නිසා වර්තමාන වෙනකොට අපිට පුළුවන් මොකක් කරන්නද? ඔය සියලු පරිගණක වර්ගීකරණයකට ලක් කරන්න. හරි? තේරුණානේ? එතකොට දැන් හරියට උදාහරණයක් ගන්නකො මෙහෙම දැන් ලෝකේ මිනිස්සයා කියන සතා බිහිවිච්ච දවසේ අපි ගත්තොත් ඒ මුල් කාලේ ගත්තොත් පුතේ මිනිස්සුන්ව වර්ග කරන්න පුළුවන්ද? මෙන්න මේ ජාතියේ මිනිස්සු, මෙන්න මේ ආගම අදහන මිනිස්සු, මේ භාෂාව කතා කරන මිනිස්සු එහෙම වර්ග කරන්න බෑ. මොකද හැමෝම එකම තත්ත්වයේ හිටියේ. හැබැයි ක්‍රමානුකූලව පුතේ මිනිස්සු ශිෂ්ටාචාරගත වෙලා ක්‍රමානුකූලව ලෝක පුරා විසිරීලා නේ වෙනම රටවල් වල පදිංචි වෙන්න පටන් ගත්තට පස්සේ අන්න බිහි වුණා මොනවද? ජාතිකත්වයන් කියලා දෙයක් බිහි වුණා නේ. ආගම කියලා දෙයක් බිහි වුණා. කතා කරන භාෂා අලුතින් හැදුනා. ඔය වගේ කතන්දර තියෙනවා. දැන් තේරෙනවද කියන එක? අන්න ඒ වගේ තමයි ඈ. එතකොට මේ පරිගණක වර්ගීකරණය අපිට කරන්න පුළුවන් තේමාවන් පහක් නැත්නම් මාතෘකා පහක් යටතේ. ඒකේ පළවෙනි එක තමයි පරම්පරා මත පරිගණක වර්ගීකරණය. right දෙවෙනි එක තමයි අපි දැන් මේ කතා කරන්න හදන්නේ ප්‍රමාණය මත පරිගණක වර්ගීකරණය. නේ? ඊගාට තුන්වෙනි එක අපි ප්‍රමාණය නේද අපිට තියෙන්නේ. විශාලත්වය අනුව. right තුන්වෙනි එක අපි කතා කරනවා පුතේ පරිගණක ක්‍රියා කරන තාක්ෂණය මත. හතරවෙනි එක භාවිතා කරන ආකාරයකට කියන්නේ භාවිතය මත. ඔන්න ඔය පුතේ කතන්දරේ. මේක දැන් අපි සම්පූර්ණයෙන් කතා කරලා අවසන්. මොකද? පරම්පරා මත පරිගණක වර්ගීකරණය කියන පුතේ අපි සම්පූර්ණයෙන්ම කතා කරලා අවසන්. දැන් අපිට තියෙන්නේ මේ தත්ත්වයන් වලට යන්න. දැන් අපි අද කතා කරනවා මොකද? ප්‍රමාණය නැත්තම් විශාලත්වයේ මත පරිගණක
වර්ගීකරණය කියන එක. ප්‍රමාණය එහෙම නැත්නම් විශාලත්වය මත පරිගණක වර්ගීකරණය කියන එක. right. එහෙනම් 18 වෙනි පිටුවේ මැද තියෙන මාතෘකාව පටන් ගන්නවා මොකද්ද? විශාලත්වයේ අනුව පරිගණක වර්ගීකරණය, classification of computers according to size. size එක කියන්නේ ප්‍රමාණය. නේ? ඒතර අපි එකට කියනවා ප්‍රමාණය මත විශාලත්වය මත කියලා. හරි. ලියන්න පටන් ගන්න. ඉස්සෙල්ලාම ඔයගලන්ට පේනවා එතන තියෙනවා රූල් 3ක ඉඩක්. නේද? විශාලත්වය මත පරිගණක වර්ගීකරණයේ යටතේ විස්තර ලියන්න ඉස්සෙල්ලාම තියෙනවා රූල් 3ක ඉඩක්. ඒ ඉඩේ ඉස්සෙල්ලාම ලියමු. හරි. right. ලියන්න. ලියන්න. පරිගණක තාක්ෂණයේ විශාලත්වය මත පරිගණක වර්ගීකරණය කියන එක යටතේ උතේ ලියන්න පටන් ගන්න රූල් 3ක ඉඩක් තියෙනවා. ලියන්න. පරිගණක තාක්ෂණයේ ඇති වූ දියුණුවත් සමග පරිගණක තාක්ෂණයේ ඇති වූ දියුණුවත් සමග පරිගණක තාක්ෂණයේ ඇති වූ දියුණුවත් සමග කාලය ගතවන විට පරිගණක තාක්ෂණයේ ඇති වූ දියුණුවත් සමග කාලය ගතවන විට විවිධ අවශ්‍යතා කාර්මික කියලා කිව්වේ නෑ. එහෙම කිව්වේ නෑ. ආගන්න පරිගණක තාක්ෂණයේ ඇති වූ දියුණුවත් සමග right කාලය ගතවන විට පරිගණක තාක්ෂණයේ ඇති වූ දියුණුවත් සමග කාලය ගතවන විට විවිධ අවශ්‍යතා මූලික කොටගෙන විවිධ භෞතික ප්‍රමාණයන්ගෙන් සහ විවිධ භෞතික ප්‍රමාණයන්ගෙන් සහ විවිධ හැකියාවන්ගෙන් යුත් පරිගණක යන්ත්‍ර නිර්මාණය විය. විවිධ හැකියාවන්ගෙන් යුත් පරිගණක යන්ත්‍ර නිර්මාණය විය. පරිගණක යන්ත්‍ර නිර්මාණය විය. පරිගණක යන්ත්‍ර නිර්මාණය විය. right ආගන්න පුතේ. එතකොට මේ ඡේදයෙන් අපි කිව්වේ මොකද්ද? පරිගණක තාක්ෂණයේ ඇති වූ දියුණුවත් සමග. හරි. පරිගණක තාක්ෂණයේ ඔයගලන්ටත් එක්ක මම දැන් කතා කරා 1944 ලෝකේ පළවෙනි පරිගණකයේ විදිහට පිළිගන්න මාක් 1 නිර්මාණය වෙච්ච දවසේ ඉඳලා නේ ඉතා වේගයෙන් පරිගණක තාක්ෂණය දියුණු වුණා. විශේෂයෙන්ම 60 දශකයේ 70 දශකයේ 80 දශකයේ වගේ කාලේ බොහොම වේගෙන් ඉස්සරහට ආවා.
ඒක 90 ගණන් වල 2000 ගණන් වල සහ මේ වෙනකොට ඊටාම පුළුල් විදිහට ප්‍රසාරණය වෙලා දියුණු වෙලා තියෙනවා. එතකොට පරිගණක තාක්ෂණය කියලා කියනකොට එක තැන අපි කියන්නේ එක තැන පල් වෙනවා කියලා. නේ? නැත්නම් කාලයක් එක තැන තිබිච්ච දෙයක් නෙමෙයි. බොහොම වේගයෙන් ඉස්සරහට ආවා. හරි? අන්න ඒ දියුණුවත් එක්ක මිනිස්සු මොකද කරන්නේ? විවිධ කාලවකවානු වලදී විවිධ හැකියාවන්ගෙන් සහ විවිධ ප්‍රමාණයන්ගෙන් යුක්ත පරිගණක නිර්මාණය කළා. පැහැදිලිද? රයිට්. එතකොට අපි පුතේ මේ ප්‍රමාණය මත පරිගණක වර්ගීකරණය නැත්තම් විශාලත්වයේ මත පරිගණක වර්ගීකරණය යටතේ කතා කරන්නේ ඔන්න ඔය නිර්මාණය වෙච්ච පරිගණක ගැන. හරි? රයිට්. ඊට පස්සේ ආපහු තියෙනවා රූල් 3ක හිස්තැනක් ලියන්න පටන් ගන්න. හරි? නිර්මාණය විය ෆුල් ස්ටොප්. ෆුල් ස්ටොප්. එතනින් පළවෙනි ඡේදය ඉවරයි. පළවෙනි රූල් 3 ඉවරයි. දැන් එන්න පුතේ එතනම තියෙනවා තව රූල් 3ක්. ඒ තුනේ ලියන්න පටන් ගන්න. ලියන්න මේ අනුව පරිගණකවල භෞතික ප්‍රමාණය සහ ක්‍රියාකාරීත්වයේ ප්‍රබලත්වය. මේ අනුව පරිගණකවල භෞතික ප්‍රමාණය සහ ක්‍රියාකාරීත්වයේ ප්‍රබලත්වය. මත භෞතික ප්‍රමාණය සහ ක්‍රියාකාරීත්වයේ ප්‍රබලත්වයේ මත පරිගණක වර්ග කිහිපයක් ක්‍රියාකාරීත්වයේ ප්‍රබලත්වයේ මත පරිගණක වර්ග කිහිපයක් දැකිය හැක. පරිගණක වර්ග කිහිපයක් දැකිය හැක. පරිගණක වර්ග කිහිපයක් දැකිය හැක. ඒවා පහත ආකාරයට වර්ග කළ හැක. ඒවා පහත ආකාරයට වර්ග කළ හැක. ඒවා පහත ආකාරයට වර්ග කළ හැක. රයිට්. එතකොට පුතේ මේ කියන්නේ මොකද්ද? ඔව් අතීතයේ ඉඳලා බලපුවාම
අපිට දකින්න පුළුවන් විවිධ ප්‍රමාණයන්ගෙන් සහ ප්‍රමාණය කියලා කියන පුතේ භෞතික ප්‍රමාණය විවිධ ප්‍රමාණයන්ගෙන් සහ විවිධ හැකියාවන්ගෙන් යුක්ත පරිගණක ලෝකේ නිර්මාණය කරලා තියෙනවා. එතකොට මේ විශාලත්වයේ මත නැත්නම් ප්‍රමාණය මත පරිගණක වර්ගීකරණයේදී අපි කරන්නේ මොකද්ද? අන්න ඒ පරිගණක ටික වර්ග කරලා ඉගෙන ගන්න එක. දැන් ඕගොල්ලෝ පොඩ්ඩක් निराකරණය කරගන්න ඕනි, හරි අවබෝධය ගන්න ඕනි පුතේ මෙන්න මේ කාරණේ පිළිබඳව. මෙහෙම හිතන්න. දැන් මට කියන්න මෙන්න මේකට උත්තරයක්. මට කියන්න පුතේ ලෝකෙ මුලින්ම නිර්මාණය කරපු පරිගණක ප්‍රමාණයෙන් විශාලද කුඩාද? විශාලයි. රයිට්. බොහොම හොඳයි. ලෝකෙ මුල් පරිගණක විශාලයි. එතකොට පුතේ ඒක හොඳයිද නරකයිද? නරකයි. ඈ? නරකයි. රයිට්. නරක. ඔව් මට පැහැදිලි. ඔව් ලෝකෙ මුල් පරිගණක ප්‍රමාණයෙන් විශාල වීම නරකයි. හරි? රයිට්. මට කියන්නකෝ එහෙනම් ලෝකෙ මුල් පරිගණක ඇයි ප්‍රමාණයෙන් විශාල වුනේ? රික්තක නල භාවිතය නිසා. අන්න හරි. තාක්ෂණයේ දුර්වල නිසා. ඔව්. හරියටම හරි පුතේ. රික්තක නල භාවිත කරේ මොකද? එක රික්තක නලයක් රික්තක නල දෙකක් තුනක් පාවිච්චි කරලා හරියන්නේ නැහැ. මුල් කාලේ පරිගණක නිර්මාණය කරන රික්තක නල දහස් ගාණක් පාවිච්චි කරන්න ඕනි කියලා අපි කිව්වා. දල වශයෙන් කිව්වා ලෝකේ පළවෙනි සංඛ්‍යාංක පරිගණකයේ විදිහට පිළිගන්න පුතේ එනියක් කියන පරිගණකය නිර්මාණය කරන්න රික්තක නල පාවිච්චි කරා කියලා කියන කොච්චරද? 18000ක් විතර. හරි 18000ක් විතර. පැහැදිලිද? එතකොට පරිගණකේ කොහොමද විශාලයි. එහෙනම් මුල් කාලේ පරිගණකවල ප්‍රමාණය මොකද්ද කියන්න තියෙන්නේ? මුල් කාලේ පරිගණකවල ප්‍රමාණය මොකද්ද කියන්න තියෙන්නේ? කතරන්න. ප්‍රමාණයෙන් විශාලයි ඒක දුර්වලතාවයක්. ඊට පස්සේ පරිගණකය දියුණු වෙන්න මොකද උනේ? පොඩ පරිගණකයේ ප්‍රමාණය කුඩා වුණා. දැන් පැහැදිලිද? රයිට්. ඕක තමයි සිද්ධ වුනේ. මොකද කුඩා වෙන්න හේතුව අපි දන්නවා මුල් කාලේ භාවිතා කරේ රික්තක නල. රික්තක නල භාවිතයෙන් නිර්මාණය කරපු පරිගණක ගොඩක් විශාලයි. ඒක ගැටලුවක්. නේ ලොකුවට විදුලි බලය වැය වුණා. නේ පරිගණකේ පාලනය කරන්න ගොඩක් කට්ටිය අවශ්‍ය වුණා. නේ ඒක අපි කතා කරලා තියෙනවා. හරි. ඊට පස්සේ පරිගණක නිර්මාණය සඳහා රික්තක නල භාවිතය අයින් වෙලා ට්‍රාන්සිස්ටර්ස් පාවිච්චි කරන්න ගත්තා. එතකොට පරිගණකය තව ටිකක් කුඩා වුණා. ඊට පස්සේ ට්‍රාන්සිස්ටර්ස් අයින් කරලා ICs පාවිච්චි කරන්න ගත්තා. එතකොට පරිගණකය තවත් කුඩා වුණා. ඔහොමනේ පුතේ ආවේ. හරි. දැන් එහෙනම් අපි දන්නවා මම මේ නිගමනයක් ගැන කතා කරන්න යන්නේ. මම කියන්නේ මෙන්න මේ කාරණේ පුතාලා හොඳට ඔළුවේ තියාගන්න ඕනේ. මුල් කාලේ පරිගණක ප්‍රමාණයෙන් විශාලයි. ඒකට හේතුව මුල් කාලේ පරිගණක නිර්මාණය සඳහා භාවිතා කරපු තාක්ෂණය වන රික්තක නල ඉතා විශාල ප්‍රමාණයක් භාවිතා කරන්න වීම නිසා. ඔන්න ඒ කතන්දරය එතනින් ඉවරයි. හරි. මම දැන් අහනවා මෙහෙම. වර්තමානයේ පුතේ ඉතා විශාල පරිගණක තියෙනවද? ඔව්. හා? ඔව් කවුද? මනුගලෙන්ද කියන්නේ? ඔව්. මනුග කියනවා ඔව් කියලා. ඒතර පුතේ ඒවා දියුණුයිද නොදියුණුයිද? දියුණු යන්න හරි. හරියටම හරි. බොහොම හොඳයි. අන්නේ තත්ත්වෙ ඉන්න ඕනි. ඔයගොල්ලෝ ඒ කියන්නේ පුතේ වර්තමානයේ විශාල පරිගණක තියෙනවා. ඒතර අතීතේ නැත්තම් පරිගණක තාක්ෂණයේ මුල් කාලේ භාවිතා කරපු පරිගණක ප්‍රමාණයෙන් විශාල උනේ තාක්ෂණය දුර්වල නිසා. වර්තමානයේ පුතේ ඊටා විශාල පරිගණක හදනවා. ඊටා විශාල ඉස්කෝලේක තියෙන ලොකු හෝල් එකක් වගේ ලොකු පරිගණක හදනවා. මම ඔයාලට පෙන්නන්නම්. හරි එහෙම පරිගණක හදනවා. හැබැයි ඒ පරිගණක හදන්නේ මොකටද? ඔව් වැඩි කාර්යයක් ඉටු කර ගැනීම සඳහා. ඊටා විශාල කාර්යයක් ඉටු කර ගැනීම සඳහා. දැන් තේරෙනවද එහෙනම්? හරි එහෙනම් වර්තමානයේ භාවිතා කරන පරිගණක වලින් පුතේ කුඩාම පරිගණකය තමයි අපි මේ භාවිතා කරන PC එක. පුජ්‍යල පරිගණකය.
ඒක ලැප්ටොප් එකක් කියන්න පුළුවන්, ඩෙස්ක්ටොප් එකක් කියන්න පුළුවන්, ටැබ්ලට් එකක් කියන්න පුළුවන්, නැත්නම් සාක්කුවේ දාගෙන යන පරිගණකයක් වෙන්න පුළුවන්. නේ ෆෝන් එකක් වගේ. එතකොට ඒ තමයි ලෝකේ තියෙන කුඩාම පරිගණක. ඒකට අපි කියන්නේ පුද්ගල පරිගණකයේ PC එක. අපි හැමෝම පාවිච්චි කරන්නේ ඒවා. අනෙක් සියලුම පරිගණක පුතේ ඊට වඩා ලොකුයි. හරි? මම නැවත කියනවා මොකද්ද කාට හරි දරුවෙකුට මේක හරියට වැටහුන්නේ නැත්නම් මට දැන් හැබැයි ශනිකව උත්තර ටිකක් ආවා හරි හොඳයි. ඒ තත්ත්වය තමයි තියෙන්න ඕනි. හරි? එතකොට වර්තමානයේ විශාල පරිගණක හදනවා. වර්තමානයේ විශාල පරිගණක හදන්නේ දියුණු ක්‍රියාකාරකම් ඉටු කර ගැනීම සඳහා. දැන් තේරෙනවද? right. එහෙනම් අපිට ඔය දුන්න විස්තරේ මත පේනවා විශාලත්වයේ මත පරිගණක වර්ගීකරණයේදීත් පරිගණක වර්ග කිහිපයක් දකින්න පුළුවන්. එක තමයි පුතේ සුපිරි පරිගණක සුපර් කම්පියුටර්ස්. සුපිරි පරිගණක සුපර් කම්පියුටර්ස් ඒක තමයි වර්තමානයේ තියෙන පරිගණක වලින් සාමාන්‍ය පරිගණක වලින් විශාලම පරිගණකය සහ හැකියාවෙන් වැඩිම පරිගණකය. ඊගාට මහා පරිගණක මේන් ෆ්‍රේම් කම්පියුටර්ස්. මේන් ෆ්‍රේම් කියන කම්පියුටර් වර්ගය සුපර් කම්පියුටරට වඩා තරමක් කුඩයි සහ ඒකෙන් කරන කාර්ය පොඩ්ඩක් විශේෂයි. සුපර් එකට වඩා වෙනස්. ඊගාට නම් පුතේ මධ්‍ය පරිගණක මිනි කම්පියුටර්ස් කියන එක මධ්‍ය පරිගණකය කියන එක මහා පරිගණකය කරනවා වගේම කාර්යයන් සඳහා තමයි පාවිච්චි කරන්නේ. හැබැයි ඊට වඩා පොඩ්ඩක් පොඩි. හරියට නිකන් මෙහෙම හිතන්නකෝ. දොර දෙකේ බස් එක තියෙනවා ඒක ලොකුයි. දොර එකේ බස් එක තියෙනවා ඒක පොඩි. හැබැයි දෙකම පාවිච්චි කරන්නේ මොකටද? මගී ප්‍රවාහණයට. අන්න ඒ වගේ. ලොකු ලොරි තියෙනවා, බඩි ලොරි තියෙනවා. දෙකම පාවිච්චි කරන්නේ මොකටද? භාණ්ඩ ප්‍රවාහණයට. අන්න ඒ වගේ තමයි මහා පරිගණක සහ මධ්‍ය පරිගණක පුතේ දෙකම පාවිච්චි කරන්නේ එකම වැඩවලට. හැබැයි ඒකේ භෞතික ප්‍රමාණයත් අඩුයි, හැකියාවත් වෙනස්. හරි. ඊට පස්සේ තියෙනවා සේවාදායක පරිගණක. සර්වර් කම්පියුටර්ස් කියන පුතේ හැදුවෙම පරිගණක ජාලගත කරාට පස්සේ ජාල හසුරවන්න. දැන් මේ විස්තරය දෙනවා ඊගාට තියෙන සූත්‍ර පරිගණක. සූත්‍ර පරිගණක කියලා කියන පුතේ මයික්‍රෝ කම්පියුටර්ස් කියලා කියන්නේ අපි පාවිච්චි කරන පරිගණක. ඒ කියන්නේ PC එක. හරි. ඊට පස්සේ තියෙනවා තව විශේෂ පරිගණක වර්ගයක් වැඩහල් පරිගණක වර්ක් ස්ටේෂන් කම්පියුටර්ස් කියලා. ඒවා ඉස්සරහදී කතා කරන්න පුළුවන් දැන් අද දවස් තුන හරි. එහෙමනම් අපි යමු ඉස්සරහට. පළවෙනි එක තියෙනවා සුපිරි පරිගණක සුපර් කම්පියුටර්ස්. නේ? ඔයගොල්ලන්ට මම රූප දෙකක් පෙන්නලා තියෙනවා. ඒ රූප දෙකේ තියෙන පුතේ ඇමරිකාවේ වම් පැත්තේ තියෙන ඇමරිකාවේ NASA ආයතනයේ භාවිතා කරන සුපර් කම්පියුටර් නැත්නම් සුපිරි පරිගණක පද්ධතියක්. දකුණු පැත්තේ තියෙන්නේ ෆුජිට්සු ජපානයේ පාවිච්චි කරන සුපර් කම්පියුටර් පද්ධතියක්. ඒකට පද්ධතියක් කියන්නේ පුතේ ඇයි? ඒ පරිගණකයේ නිකන් කුළුණු වගේ නැත්නම් කබඩ් වගේ සැකසුම් ඒකක ගොඩාක් තියෙනවා. ලොකු යාඩ් එකක් ඔයගොල්ලෝ බලන පුතේ පළවෙනි රූපේ ඔයගොල්ලන් පේනවා එහෙම අර NASA කියලා ගහලා තියෙනවා වගේ ඒ වගේ මේ ඒකකයන් ලොකු ප්‍රමාණයක් තියෙනවා හෝල් එකක. ඔය තියෙන්නේ සුපිරි පරිගණක පද්ධතියක්. හරි බලමු අපි. ලියන්නකො මෙහෙම සුපර් කම්පියුටර්ද ලියන්න. ඒකේ මම විස්තරේ ලියන්න තැන් දෙකක් වෙන් කරලා තියෙනවා. මුලින් තියෙනවා රූල් දෙකක තැනක්, ඊගාට තියෙනවා රූල් තුනක තැනක්. ලියන්න මෙහෙම. සුපිරි පරිගණකයටද ලියන්න. භෞතික ප්‍රමාණයෙන් ඉස්සලාම රූල් දෙකේ එක ලියලා ඉන්නකෝ. භෞතික ප්‍රමාණයෙන් ඉතා විශාල වූ පරිගණක වර්ගයක් වන මේවා භෞතික ප්‍රමාණයෙන් ඉතා විශාල වූ පරිගණක වර්ගයක් වන මේවා භෞතික ප්‍රමාණයෙන් ඉතා විශාල වූ පරිගණක වර්ගයක් වන මේවා භාවිතා කිරීම රටවල් කිහිපයකට සීමා වී ඇත. භාවිතා කිරීම රටවල් කිහිපයකට සීමා වී ඇත. රටවල් කිහිපයකට සීමා වී ඇත. රයිට් මොකද කිව්වේ? භෞතික ප්‍රමාණයෙන් ඉතා විශාල වූ පරිගණක වර්ගයක් වන මේවා
භාවිතා කිරීම රටවල් කිහිපයකට සීමා වී ඇත. හරිද? ඒ කියන්නේ සුපිරි පරිගණක කියන පරිගණක වර්ගය ලෝකේ හැම රටකම පාවිච්චි කරන්නේ නැහැ. හරිනේ? හරි. දැන් පුතාලා මට කියන්න ලංකාවේ සුපර් කම්පියුටර්ස් තියෙනවද? ඈ? නෑ පැහැදිලිවම නෑ. ඇයි ඒ තාක්ෂණය භාවිතාවෙන්නේ දේවල් අන්න හරි. ඒ තාක්ෂණය කියන වචනේ කියන්නේ නැතුව අපි මෙහෙම කියමු. සුපිරි පරිගණක වගේ පරිගණක භාවිතා කරන්න තරම් සංකීර්ණ ක්‍රියාකාරකම් ලංකාවේ අපි කරන්නේ නැත. ලංකාව කියන රට ඇතුලේ සුපිරි පරිගණකයකින් කරන්න ඕනි වෙන ක්‍රියාකාරකම් කරන්නේ නැහැ පුතේ. එහෙම ක්‍රියාකාරකම් කරන රටවල් වලට තමයි සුපිරි පරිගණක අවශ්‍ය. හරි සාමාන්‍යයෙන් මෙහෙමයි ලෝකයේ මේ වෙනකොට සුපර් කම්පියුටර්ස් 600කට ආසන්න ප්‍රමාණයක් තමයි තියෙන්නේ. 600ක් විතර තියෙන්නේ. ලෝකයේ මේ වෙනකොට සුපිරි පරිගණක 600ක් වගේ ප්‍රමාණයක් තමයි තියෙනවා කියලා කියන්නේ. ඒ 600න් පුතේ 550ක් විතරම චීනේ සහ ඇමරිකාවේ තියෙන්නේ. සමහර වාර්තාවල තියෙනවා සුපර් කම්පියුටර්ස් තියෙනවා 280ක් ඇමරිකාවේ 270ක් තියෙනවා චීනේ කියලා. එතකොට 280යි 270යි කියලා කියන පුතේ 550ක් නේ. සමහර වාර්තාවල තියෙනවා 280ක් විතර චීනේ තියෙනවා 270ක් විතර ඇමරිකාවේ තියෙනවා කියලා. කොහොම වුණත් අපිට තේරෙන දේ තමයි මොකද්ද? ඒ රටවල් දෙකේ විතරක් ලෝකේ තියෙන මුළු සුපිරි පරිගණක සංඛ්‍යාවෙන් 90කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. ඒ පුතේ 600ක් විතර තියෙනකොට 550ක්ම තියෙන එතන නම් ඉතුරු 50 තමයි අනිත් රටවල් වල තියෙන. දැන් ඉන්දියාවෙත් සුපර් කම්පියුටර්ස් සමහර වාර්තාවල තියෙනවා 4ක් තියෙනවා කියලා, සමහර වාර්තාවල තියෙනවා 6ක් තියෙනවා කියලා. හරි. ඊගාවට අපි ජපානය ගත්තොත්, නේ එංගලන්තය ගත්තොත්, ජර්මනිය, ප්‍රංශය, ඉතාලිය ඔය 2 3 5 10 පාවිච්චි කරනවා. ඉතින් දල වශයෙන් ගත්තොත් එහෙම සුපිරි පරිගණක 600ක් විතර ලෝකේ තියෙනවා කියලා තමයි කියන්නේ. හරිද? රයිට්. එතකොට මොකටද මේ සුපර් කම්පියුටර්ස් පාවිච්චි කරන්නේ? මේ සුපර් කම්පියුටර්ස් මොකටද පාවිච්චි කරන්නේ? කොහොමද පාවිච්චි කරන පුතේ සංකීර්ණ ගණිත අන්තර්ජාල නෙමෙයි. අන්න ඒක තමයි තේරුම් ගන්න ඕනේ. අන්තර්ජාලය මේ පාලනය කරන්න වගේ දේවල් වලට නෙමෙයි ඈ. හරි? අන්තර්ජාලය පාලනය කිරීමට අදාළව කාර්යයන් වලටත් තියෙන්න පුළුවන්. නමුත් බොහෝ විට මේක පාවිච්චි කරන පුතේ සංකීර්ණ ගණිත ගැටලු විසඳන්න. අභ්‍යවකාශ පර්යේෂණ වෙන්න පුළුවන්, නේෂ්ටික පර්යේෂණ වෙන්න පුළුවන්, ලොකු ව්‍යාපාරික ක්‍රියාවලිය වල වෙන්න පුළුවන්. තේරෙනවද? සංකීර්ණ ගණිත ගැටලු විසඳන්න තමයි මේවා පාවිච්චි කරන්නේ. ඒකයි මම කිව්වේ එවැනි සංකීර්ණ ගණිත ගැටලු විසඳීමක් පුතේ අපේ ලංකාවේ කෙරෙන්නේ නැහැ. දැන් ලංකාවේ අභ්‍යවකාශ පර්යේෂණ ආයතනයක් තියෙනවා. එහෙම තියෙනවනේ. හැබැයි ලංකාවේ අභ්‍යවකාශ පර්යේෂණ ආයතනයක් තිබුණාට පුතේ ලංකාව අභ්‍යවකාශ පර්යේෂණ කරන්නේ නැහෙනේ. නේ? අපි කරන්නේ මොකද්ද? ලෝකේ වෙනත් රටවල් විසින් කරන පර්යේෂණ තොරතුරු පාවිච්චි කරලා ඒකෙන් යම් යම් දේවල් භාවිතයට ගන්න එක. නේද? අපි ඇමරිකාවේ NASA ආයතනය වගේ පර්යේෂණ අපි කරන්නේ නැහෙනේ. නේද? රයිට්. එතකොට පුතේ එච්චර දුර යන්න ඕනේ නැහැ. අපිට ලංකාව කියන රටට නැත්තම් අපිට අභ්‍යවකාශ පර්යේෂණ කරනවට මෙහා තව කරන්න දේවල් ගොඩාක් තියෙනවා. මේ ලංකාවේ තාම පුතේ හරියටම මේ ලංකාව අපි කියනකොට කියන්නේ මොකද්ද? කෘෂිකාර්මික රටක්. එහෙමනේ කියන්නේ. ලංකාව කෘෂිකාර්මික රටක් කියලානේ කියන්නේ. නේ? එතකොට හරියට පුතේ කෘෂිකර්මයට අදාළ පර්යේෂණ ටිකවත් හරියට ලංකාවේ කෙරෙන්නේ නැහැ. හරි? තේරුණානේ? ඒතර අපි තේරුම් ගන්න ඕනි ඒක පුතේ අපේ නොහැකියාවක්, අපේ අවාසනාවක්. අකමැත්තෙන් වුණත් ඒක කියන්න ඕනි. ඒවා තේරුම් ගන්න. මොකද ලංකාවේ අපි පුතේ වගා කරන බොහෝ වගාවන් වලට අදාළ කරන බීජ, බොහෝ වගාවන් වලට අවශ්‍ය කරන බීජ පුතේ ගේන්නේ පිට රටින්. පැහැදිලිද? වී වගාවට අදාළ බීජ විතරයි ගොඩක් වෙලාවට ලංකාවේ හදාගන්නේ. ඒ වෙනම හොඳ ඒවා හදලා තියෙනවා. හැබැයි අපි පාවිච්චි කරන එළවලු වෙන්න පුළුවන්, පළතුරු වෙන්න පුළුවන්, බොහෝ බීජ වර්ග අල වෙන්න පුළුවන්. නේ? ඒ බොහෝ බීජ වර්ග පුතේ ගේන්නේ පිට රටින්. හරිද? එක්ක මැලේසියාවෙන්, ඉන්දුනීසියාවෙන් වගේ රටවල් වලින් තමයි ගේන්නේ. හරි. එතකොට මේ බීජත් එක්කම ඒගොල්ලෝ වෛරස් වගේ දේවල් නැත්තම් විෂ බීජ
එවනවා. හරි ඒක ලංකාවේ අපි දන්නවා. එහෙම දැනගෙන පර්යේෂණ කරලා අපේ පොළොවට අපේ රටට ගැලපෙන බීජ හදලා නැහැ. හැබැයි අතීතේ හැදුවා පුතේ. ඒ කියන්නේ 50 ගණන් 60 ගණන් 70 ගණන් වල හැදුවා. හරිද හොඳට අහගන්න. ඊට පස්සේ පුතේ ලංකාව පාලනය කරපු පාලකයෝ රයිට් ක්‍රමානුකූලව කරපු දේ තමයි මොකද්ද? ඒ බීජ පර්යේෂණ ආයතන වැහෙන්න ඇරියා විනාශ වෙන්න ඇරලා පිටරටින් ගේන්න පටන් ගත්තා. ඒතර පිටරටින් බීජ ගෙන ව්‍යාපාර බිහි වුණා. ඒතර ව්‍යාපාරිකයන්ට තමයි පාලකයෝ උදව් කරලා තියෙන්නේ. හරි? එතකොට දැන් වෙලා තියෙන්නේ මොකද්ද? ඒතර මේ බීජයත් එක්කම විස බීජයත් වෙනවා. නැත්නම් වෛරස් වර්ගත් වෙනවා. ඒතර වගා කරපු වෙලාවෙ ඉඳන් පොහොර ගහන්න ඕනි, බෙහෙත් ගහන්න ඕනි, නැත්නම් කෘෂි රසායන ගහන්න ඕනි. පැලේ ආරක්ෂා කරලා භෝගේ ගන්න. ඒතර අපි බීජ ගණ්ඩා සල්ලි වැය කරනවා. ඒ බීජ මත හැදෙන රෝග නැතිකරන්න පලිබෝධනාශක ලබා ගැනීම සඳහා සල්ලි වැය කරනවා සහ ඊට පස්සේ ඒ පලිබෝධනාශක ගහපු මොනවද ආහාර වර්ග පුතේ අපි අනුභව කරලා අපි ලෙඩ වෙනවා. ඒ ලෙඩ වෙච්චාම ආයි බෙහෙත් ගන්න පුතේ බෙහෙත් ගන්න සල්ලි වැය කරනවා. දැන් තේරෙනවද කියන්නේ? ඒතර ඕවත් පුතේ ගානට ලෝකේ ඒ ව්‍යාපාර හදාගෙන තියෙන අපි කියන්නේ මාෆියා කියලා. ඒ විදිහට හදාගෙන තියෙන්නේ. දැන් තේරෙනවනේ? එහෙම නැතුව අපේ පොළොවට ගැලපෙන බීජ අපි හදලා ඒ විදිහට ක්‍රමානුකූලව ගියා නම් පුතේ ඒ දේවල් ගොඩාක් අඩු කරගන්න පුළුවන්. හැබැයි ඒක කෙරෙන්නේ නැහැ. හරි? පැහැදිලි? හැම පාලකයෙක්ම පුතේ දැන් මට මතක ඇති කාලේ නේ අපි ඉපදිලා අපිට ඔයගොල්ලන්ගේ වයසට වගේ ආවට පස්සේ මතක ඇති කාලෙක ඉඳන් පුතේ ලංකාවේ බලයටපත් වෙච්ච හැම නායකයෙක්ම ඡන්දෙදි නායකයෙක් සහ නායිකාවක්ම ඡන්දෙදි පොරොන්දු වෙනවා මේවා කරනවා කියලා. හැබැයි ඡන්දෙ දිනුවට පස්සේ පුතේ ඒ කියපු දේවල්ම තමයි ගොඩක් වෙලාවට කරන්නේ නැත්තේ. නොකියපු දේවල් තමයි ගොඩක් වෙලාවට කරන්නේ. ඕක තමයි පුතේ ප්‍රශ්නේ. ඒ නිසා තමයි ලංකාව තාම රටක විදිහට දියුණු වෙලා නැත්තේ. ඕක ලොකු ප්‍රශ්නයක්. ඉතින් ඔයගොල්ලෝ මේවා තේරුම් ගන්න නේ අනාගතේවත් එහෙම නොවෙන්නේ. හරි. එතකොට සුපිරි පරිගණකයක් වගේ පරිගණකයක් භාවිතයෙන් කරන තරම් සංකීර්ණ ගණිත ගැටලු පුතේ ලංකාවේ විසඳන්නේ නැහැ. ඒ නිසා අපිට සුපර් කම්පියුටර් ඕනි නැහැ. හැබැයි එවැනි දේවල් කරන රටවල් වලට සුපිරි පරිගණක අවශ්‍යයි. එහෙනම් ලියන්න ඊගා රූල් 3 ලියන්න මෙහෙම. ලියන්න විද්‍යාත්මක පර්යේෂණ වලට අයත් විද්‍යාත්මක පර්යේෂණ වලට අයත් විද්‍යාත්මක පර්යේෂණ වලට අයත් මෙන්ම විද්‍යාත්මක පර්යේෂණ වලට අයත් මෙන්ම විවිධ වූ ව්‍යාපාරික සහ වෙනත් ක්‍රියාකාරකම් වලට අයත් විවිධ වූ ව්‍යාපාරික සහ වෙනත් ක්‍රියාකාරකම් වලට අයත් සංකීර්ණ ගණිත ගැටලු වෙනත් ක්‍රියාකාරකම් වලට අයත් සංකීර්ණ ගණිත ගැටලු විසඳීම සඳහා සංකීර්ණ ගණිත ගැටලු විසඳීම සඳහා මෙම පරිගණක භාවිතා කරයි. සංකීර්ණ ගණිත ගැටලු විසඳීම සඳහා මෙම පරිගණක භාවිතා කරයි. සංකීර්ණ ගණිත ගැටලු විසඳීම සඳහා මෙම පරිගණක භාවිතා කරයි. right. එහෙනම් පුතේ අපිට පැහැදිලි
සුපිරි පරිගණක භාවිතා කරන්නේ මොකටද කියලා. හරිනේ? අපි යමු පුතේ දෙවෙනි එකට මහා පරිගණක නැත්නම් මේන් ෆ්‍රේම් කම්පියුටර්ස් කියන එකට. මහා පරිගණක මේන් ෆ්‍රේම් කම්පියුටර්ස්. right. එතකොට ඒ පරිගණකත් ඔයගොල්ලන්ට පේනවා නෝට් එකේ ඊගාව පිටුවේ 20 වෙනි පිටුවේ උඩින්ම මහා පරිගණකයක රූපයක් මම දීලා තියෙනවා. ඒකෙත් කොටස් විදියට රූප කිහිපයක් තියෙනවා. උඩ රූල් දෙකේ කියපු එක ආයි කියන්න කියලා කියනවා. ඔව් පුතේ දැන් මට කියපු එක මතක නෑ නේ. ඔව් කවුරු හරි පුතේ කියන්න උඩ රූල් දෙකේ කිව්වේ මොකද්ද අපි? හා? සුපිරි පරිගණක සම්බන්ධව උඩ රූල් දෙකේ ලියපු එක පුතේ ටක් ගාලා කියන්න. භෞතික ප්‍රමාණයෙන් විශාල වූ පරිගණක වර්ගයක් වන මේවා භාවිතා කිරීම රටවල් කිහිපයකට සීමා වී ඇත කියලා කියනවා. right. ආගන්න භෞතික ප්‍රමාණයෙන් ඉතා විශාල වූ පරිගණක වර්ගයක් වන මේවා භෞතික ප්‍රමාණයෙන් ඉතා විශාල වූ පරිගණක වර්ගයක් වන මේවා භාවිතා කිරීම රටවල් කිහිපයකට පමණක් සීමා වී ඇත. භාවිතා කිරීම රටවල් කිහිපයකට පමණක් සීමා වී ඇත. right. එතකොට හරි. දැන් අපි යමු මහා පරිගණක වලට. දැන් මල්ෂා සෙව්මිනි මොකද්ද පුතේ මේ අහන්නේ? මල්ෂා කතා කරන්න. මල්ෂා ළඟදී පටන් ගත්තට අලුත් ගෲප් එකේ ක්ලාස් වලට ඉගෙන මුලින් ඉඳන් යන ක්ලාස් වලට සම්බන්ධ වෙන්න බැරි වේද? ඒ කියන්නේ ඔයාලට දැන් මුලින් ඉඳන් ටිකක් අවුල් වෙලා තියෙන්නේ. ඔව් මට මේ අර පළවෙනි පාඩමේ ටැංක් කීපයකට සම්බන්ධ වෙන්න බැරි වුණා. ඔය ඉතින් පළවෙනි පාඩම පුතේ අපි සම්පූර්ණයෙන්ම කරනවානේ. සිකුරාදා නොමිලේ ක්ලාස් එකක් වෙනම යනවානේ. සිකුරාදා දවල් 1:00 ඉඳන් 3:00 දක්වා පළවෙනි පාඩමට අදාළ දේවල් හරියට කරගන්න බැරි විච් අයට වෙනම පන්තියක් කරගෙන යනවා පළවෙනි පාඩමේ. ඒ කියන්නේ ඔයා දන්නේ නැද්ද? කියන්න පුතේ. කොකෝ වෙලා යනවා කතා කරන්න. කොහොම මල්ෂා? නෑ. පුතේ ඒක තමයි. මම හැබැයි එහෙම එකක් පටන් ගන්නවා කියලා ඔයගලන් කිව්වා. හරි සමහර ඉතින් ඔයා ඒ දවස්වල ආවේ නැද්ද දන්නේ නැහැ. හරි ඔයා පුතේ දැන් මෙහෙම අලුතෙන්ම පටන් ගත්ත කණ්ඩායමට එකතු වෙන්න එපා. මොකද අලුතෙන්ම පටන් ගත්ත කණ්ඩායම පොඩ්ඩක් හිමින්න යන්නේ පුතේ. හරි අලුතෙන්ම පටන් ගත්ත කණ්ඩායමේ ක්ලාස් එකේ අපි කාරණා කතා කරන්නේ ගොඩක් හිමින්. මොකද අලුත්ම කණ්ඩායම නිසා ඕගොල්ලන්ගේ වුණත් එහෙමනේ පටන් ගත්තේ. හරි ඒ නිසා ඒකට පටන් ගත්තා කියලා කියන්නේ ඒතර පළවෙනි කණ්ඩායමේ ඒ කාරණා ටික කරගන්න ටිකක් දවස් යනවා පුතේ. හරි දැන් කොහොම වුණත් දැන් මම දැන් ඔයගොල්ලොත් එක්ක මේ උගන්වන අතරේ මට WhatsApp වලින් messages ටිකක් එහෙම ආවා මේ ළමයි තාමත් විධිමත් වෙලා නැහැ. හරි දැන් අපි මේ ක්ලාස් ක්‍රියාවලිය ඇතුලේ අපිත් එක්ක සම්බන්ධ වෙලා බොහොම විධිමත්ව මේ කාර්යයන් කරගෙන යන දරුවෝ ගොඩක් ඉන්නවා. හරිද? ඒ නගරවල ඒ කණ්ඩායම් වල. හැබැයි සමහර අය ටිකක් විධිමත් නැහැ. සාමාන්‍ය වචනෙන් කියනවා නම් පුතේ නන්නත්තර වෙනවා කියලා කියන්නේ. ඒ වචනේ ප්‍රශ්න කරගන්න එපා. මම මේ කිව්වේ දැන් සුමානයක් ක්ලාස් එන්න පුළුවන්, සුමාන දෙකක් එන්න නැති වෙන්න පුළුවන්. ආයි එනවා. එතකොට මොකද්ද මේ වෙන්නේ කියලා තේරෙන්නේ නැහැ. ඒ නිසා දැන් උගන්නන අතරේ මම තීරණය කරා පැහැදිලිද? උගන්නන අතරේ මම තීරණය කරා දැන් මල්ෂගේ මේ ප්‍රශ්නෙත් එක්ක මම මේ කතා කරන්නේ. තීරණය කරා ඒ ගෲප්ස් වලට අදාළව ළමයින්ට මැසේජ් එකක් දාලා හරි පොඩි මීටින් එකක් අරගෙන නේ Zoom link එකක් දාලා ඒ රැය වේලාවක පැය භාගයක් විනාඩි 10ක් 15ක් අරගෙන පොඩ්ඩක් සාකච්ඡා කරන්න දැන් කොහොමද පුතේ තත්ත්වය කියලා. මොනවද ඔයගලන්ට වෙන්න ඕනි? හරි. එතකොට ඔයගලන්ගේ සියලු අවශ්‍යතා ටික පුතේ එළියට එන්නේ. මොකද දැන් ප්‍රතිඵල එන්න කලින් එක විෂය ධාරාවක් තෝරගත්තා වෙන්න පුළුවන්. ප්‍රතිඵල ආවට පස්සේ තව විෂය ධාරාවකට මාරු වුණා වෙන්න පුළුවන්. විෂයන් මාරු කරා වෙන්න පුළුවන්. සමහරට ප්‍රතිඵල ආවට පස්සේ මේ විෂයන් අලුතෙන් තෝරගත්තා වෙන්න පුළුවන්. එක එක විදිහේ දරුවෝ ඉන්නවනේ.
නේ. ඒතකොට දැන් අපි ෆිසිකල් ක්ලාසස් නම් පුතේ ඔයගලන්ට ඇවිල්ලා අහලා එහෙම කරගන්න පුළුවන් නේ. නමුත් දැන් ඔන්ලයින් ක්ලාසස් වලදී අහන්න පුළුවන් ඕන කෝල් එකක් දීලා හරි මේ අහන්න පුළුවන්. නමුත් ගොඩක් වෙලාවට ඒක කරෙන්නේ නැහැනේ. නේ. ඒ නිසා මොකද්ද දැන් தත්ත්වය කියන එක සහ මොකද්ද විය යුත්තේ කියන එක සම්බන්ධව වගේම අපේ පැත්තෙන් ගුරුවරු විදියට ඕගොල්ලෝ මොනවද කළ යුත්තේ කියන එක සම්බන්ධ උපදෙස් දෙන්න, ඕගොල්ලන්ව දැනුවත් කරන්න එහෙම ක්‍රියාකාරකමක් කරොත් හොඳයි කියලා මට දැන් හිතුණා. මොකද ඔයගොල්ලන්ගේ ක්ලාස් එක කරගෙන යන අතරේ මට WhatsApp messages කිහිපයක් ආවා. ඒවලත් මම උත්තර දෙමින් ටයිප් කරමින් තමයි ඔයගොල්ලන් ක්ලාස් එක කරගෙන ආවේ. මොකද ඒත් ඔයගොල්ලෝ වගේම පුතේ ඉගෙන ගන්න ඕමනාව තියෙන නේ, ඒ අවශ්‍යතාවය තියෙන දරුවෝනේ. නේ ඒ හින්දා ඒ සම්බන්ධව අපි හිතන්න ඕනේ. මොකද දැන් කෙනෙක් කෝල් කරලා ඇහුවා සර් අලුත්ම කණ්ඩායමේ පන්තිය අද පටන් ගත්තේ නැද්ද කියලා. හරි. පුතේ අලුත්ම කණ්ඩායමේ පන්තිය අපි කරන්නේ අඟහරුවාදටනේ. නේ ඒතර අලුත්ම කණ්ඩායමේ පන්තිය බදාදට නෑ. එතකොට ඒ දරුවට ඒක හරියට වැටහිලා නෑ. ඒකනේ ප්‍රශ්නේ තියෙන්නේ. අපි දන්නවා දැන් බදාදා උදේ මේ පන්තිය අපි කරගෙන ඉන්නේ නේ පළවෙනි කණ්ඩායමේ පන්තිය විදිහට. හරිනේ. රයිට්. ඊගාට දෙවෙනි කණ්ඩායමට දාලා පන්තියකුත් අපි පටන් ගත්තා පුතේ ප්‍රී. ඒ පටන් ගත්තේ පළවෙනි පාඩම නොමිලේ කරලා දෙන්න. ඒක තමයි පුතේ සිකුරාදා 1:00 ඉඳන් 3:00 දක්වා තියෙන්නේ. හරිද? පැහැදිලිනේ. ඒක ඔයාලට මම දැනුවත් කිරීම මුලදී කරා. ඒ ප්‍රී ගෲප් එකෙත් සෑහෙන ළමයි ගාණක් ඉන්නවා. හැබැයි ඒ ළමයි පුතේ ඒ ඉන්න ප්‍රමාණයට ක්ලාස් එකට එන්නේ නැහැ නොමිලේ ගන්නවා. ඕක තමයි ප්‍රශ්නේ. හරිද? එතකොට ඒකෙදි අපි කරලා දෙන්නේ පළවෙනි පාඩම විතරයි. ඊට පස්සේ ගිය සුමානට ඉස්සල සුමානේ අපි ළමයින්ට දැනුම් දුන්නා. මම හිතන්නේ මෙතෙන්ට දැන් එකහුව වෙලා ඇති දරුවෝ. දැන් පළවෙනි පාඩම විතරයි ඒකේ අපි ප්‍රී කවුගන්ට කරලා දෙන්නේ නිසා සිකුරාදා ඒ වෙලාවේ යන්නේ. ඔයගොල්ලෝ දැන් පළවෙනි කණ්ඩායමත් එක්ක එකතු වෙලා මේ දෙවෙනි පාඩම කරගෙන යමු. පළවෙනි පාඩම මම මේක වෙනම ප්‍රී වන්නලා ඒක සම්පූර්ණ කරලා දෙනවා කියලා. ඒතර මල්ෂටත් පුතේ හොඳම ක්‍රමය තමයි. හරි. මේ ඒ ගෲප් එකත් එක්ක පුතේ ඇඩ් වෙමු ඈ. හරි. ඒ කණ්ඩායමට එන්න. අලුත්ම කණ්ඩායමේ පන්තියට එන්න එපා. මොකද ඒක ගොඩක් හිමින් යන්නේ ඒක අපරාධේ. කාලනාශී වීමක් නේ. හරි. ඔයා එහෙනම් මට මැසේජ් එකක් දාන්න. ඔයා ඒ ප්‍රී ගෲප් එකේ නැත්නම් ඈ. හරි. ප්‍රී ගෲප් එකේ නැත්නම් මට මැසේජ් එකක් දාන්න. ඒකේ නෑ පුතේ? නෑ. මට එන මැසේජ් එකක් දාන්න WhatsApp මැසේජ් එකක් දාන්න ඔයාගේ නමත් කියලා ක්ලාස් එක කොහෙද කියන එක දාන්න. දාලා ඉවරලා මට කියන්න මෙන්න මේ අවශ්‍යතාවය කරගන්න ඕනි කියලා. නැත්නම් මට මතක වෙනවා පුතේ මැසේජස් ගොඩාක් ළමයි මේ දවස්වල එවනවනේ. එතකොට එක වගේ නම් වලුත් එවනවා. අපිට මතක තියාගන්න බෑනේ. ඒ හින්දා විස්තරය කියලා දාන්න. මම එතකොට ඔයාව ඇඩ් කරන්නම් ප්‍රී ගෲප් එකට. එතකොට සිකුරාදා 1:00ට පන්තිය තියෙනවා. මේ ඒකෙන් පුතේ පළවෙනි පාඩමේ කරගන්න බැරි වෙච්ච ඔක්කොම ටික සම්පූර්ණ කරගන්න. මම කියන්නේ මලසට විතරක් නෙමෙයි අනිත් අයටත් ඒක කරගන්න පුළුවන්. පළවෙනි පාඩමේ කිසියම් තැනක දුර්වලතාවයක් තියෙනවා නම්, අවබෝධයේ ප්‍රශ්නයක් තියෙනවා නම්, පන්ති වලට එන්න බැරි වුණා නම් ඒ ටික කරගන්න පුළුවන් අර පන්තියට ඇවිල්ලා. හරි? ඇති. හරි. අපි ලියමු. ඒක නම් කිව්වේ දැන් අර ඒ ගෲප්ස් වලට පුතේ මම ලින්ක් එක දාලා ඔයගොල්ලොත් එක්ක විනාඩි 15ක් 20ක් අපි කතා කරමු. සමහර ප්‍රශ්න වැඩියෙන් තිබුණොත් ඔක විනාඩි නේ තව වැඩි වෙලා පැයක් විතර ඇදෙන්නත් පුළුවන් කමක් නැහැ. රයිට්. ඕගොල්ලෝ වෙනුවෙන් අපි එහෙම කාලයක් වැය කරනවා. දැන් ඕගොල්ලන්ගේ තත්ත්වය සහ ඕගොල්ලන්ගේ අවශ්‍යතාව මොනවද කියන එක හරියටම අඳුන ගන්න වටහා ගන්න. එහෙම කරලා අපි කාර්යය සාර්ථකව කරගෙන යමු. හරි? හරි. එහෙනම් පුතේ අහලා තිබුණ ප්‍රශ්න කිහිපයක් බලන්න. හරි. කවුද ඒක අහලා තියෙන්නේ? මනුෂ්‍ය. මනුෂ්‍ය අහලා තිනවා සර් මිල කීයක් විතර වෙනවද සුපර් කම්පියුටර් එක ගන්න? හොඳ ප්‍රශ්නයක් පුතේ. හොඳ ප්‍රශ්නයක්. නේ? පුතේ ඒක කියන්න බෑ. ඒකට හේතුව සුපර් කම්පියුටර් දැන් අන්න ඒක තමයි දන්නේ ඔයගොල්ලන්ගේ එන්නේ ප්‍රශ්නත් එක තමයි පුතේ මේවා කතා කරන්න පුළුවන්. සුපිරි පරිගණක නැත්නම් සුපර් කම්පියුටර්ස් කියන කම්පියුටර්ස් වර්ගයේ පුතේ විකුණන්න හදලා නැහැ. ඒ කියන්නේ සුපිරි පරිගණක හදන ආයතනයකින් සුපර් කම්පියුටර්ස් හදලා ඔය ෆෝන් හදනවා නැත්නම් පුජ්‍යල පරිගණක හදනවා වගේ පුතේ මාකට් එකේ විකුණන්න හදන්නේ නැහැ. තේරෙනවද? ඒගොල්ලෝ ඕඩර්ස් වලට විතරයි හදන්නේ. පැහැදිලි? අපි තුන් දැන් මෙහෙම සුපිරි පරිගණක නිර්මාණය කරන ආයතනයක් තියෙනවා, නිෂ්පාදනය කරන ආයතනයක් තියෙනවා ජපානයේ. එතකොට අපිට සුපර් කම්පියුටරයක් හදාගන්න ඕන නම් අපිට පුළුවන් මේ සමාගමත් එක්ක කතා කරලා හදාගන්න. එතකොට මේ සමාගම අපෙන් අහනවා ඕගොල්ලෝ මේ සුපර් කම්පියුටර් එක හදන්නේ
මොන වගේ කාර්යයන් කරගන්නද? එතකොට පුතේ අපි අපේ අවශ්‍යතාව ටික ඒගොල්ලන්ට කියන්න ඕනේ. කිව්වහම ඒගොල්ලෝ ඒකට ගැලපෙන්න තමයි සුපර් කම්පියුටර් හදන්නේ. එතකොට අපේ අවශ්‍යතාව ගොඩාක් ප්‍රබල නම් මොකද වෙන්නේ? ඔය සුපර් කම්පියුටර් එකත් ගොඩාක් ප්‍රබලව හදන්න ඕනේ. එතකොට මිල වැඩි. හැබැයි අපේ අවශ්‍යතාව එච්චරම ප්‍රබල නැත්නම් මිල ටිකක් අඩු වෙයි. හැබැයි මිල දල වශයෙන් ගත්තොත් පුතේ කෝටි ගාණක් වෙනවා. දල වශයෙන් ගත්තොත් කෝටි ගාණක් වෙනවා. සමහර සුපිරි පරිගණක කෝටි 30 40 වටිනවා. සමහර ඒවා 50ක් වෙන්නත් පුළුවන්. හරි? ඊට වැඩිව තියෙන්නත් පුළුවන් ඈ. හරි? එතකොට ඒවා කියලා හදව ගන්න ඒවා. ඒ නිසා අපිට ඕපන් මාකට් එකේ කියන්නේ පුතේ විවෘත වෙළඳපොලේ සුපිරි පරිගණකයක් මෙච්චරයි කියලා කියන්න බෑ. දැන් තේරෙනවනේ? ඒක හොඳ ප්‍රශ්නයක් ඈ. හරි. එන්න මහා පරිගණකයකට මේන් ෆ්‍රේම් කම්පියුටර්. ඒකේ මම ඉස්සෙල්ලාම තනි රූලක් වෙන් කරලා තියෙනවා. ඊගාට රූල් 3ක්, ආයි රූල් 2 ඒවා දෙකක් වෙන් කරලා තියෙනවා. ලියන්න මෙහෙම. ලියන්න. අර තනි රූලේ ලියන්න භෞතික ප්‍රමාණයෙන් මහා පරිගණකයේ යටතේ තනි රූලක් තියෙනවා කියලා ලියන්න. භෞතික ප්‍රමාණයෙන් තරමක් විශාල වූ ඒ තරමක් විශාල කියලා කියන්නේ ඇයි? ඔව් සුපිරි පරිගණකයේ තමයි විශාලම ඒකයි. භෞතික ප්‍රමාණයෙන් තරමක් විශාල වූ තවත් පරිගණක වර්ගයකි. භෞතික ප්‍රමාණයෙන් තරමක් විශාල වූ තවත් පරිගණක වර්ගයකි. මොන පළවෙනි පෙළ ඉවරයි. ඒතර එකෙන් කියන්නේ මොකද්ද? භෞතික ප්‍රමාණයෙන් විශාල වූ තවත් පරිගණක වර්ගයක. ඒ කියන්නේ මේ පරිගණකයක් භෞතිකෝ තරමක් විශාලයි කියන එක. ඊගාවට දෙවෙනි විස්තරය ලියන්න රූල් 3ක හිස්තැනක් තියෙනවා. ඒක ලියන්න. මෙම පරිගණකවල විශාලත්වය සුපිරි පරිගණක තරම් සුපිරි පරිගණක තරම් නොවුවද මෙම පරිගණකවල විශාලත්වය සුපිරි පරිගණක තරම් නොවුවද කමාවක් දාන්න. නොවුවද කමා අනෙක් සෑම පරිගණකයකටම වඩා විශාලත්වයක් හා හැකියාවක් සහිත වේ. අනෙක් සෑම පරිගණක වර්ගයකටම වඩා නැත්නම් පරිගණකයකටම වඩා විශාලත්වයක් හා හැකියාවක් සහිත වේ. right බලන්නකෝ. අපි ප්‍රමාණය මත පරිගණක වර්ගීකරණයද පුතේ පරිගණක වර්ග 6ක් මූලිකව දකින්නවනේ. මොකද්ද? සුපිරි පරිගණක, මහා පරිගණක, තුන්වෙනි එක මධ්‍ය පරිගණක, 4 සුත්‍ර පරිගණක. ඕකටම තමයි කියන්නේ පුතේ පුද්ගල පරිගණක කියලා. පස්වෙනි එක
සේවාදායක පරිගණක server computers සහ 6 වෙනි එක තමයි work station එක කියන්නේ වැඩහල් පරිගණක. එතකොට මේ වර්ගීකරණය අපි දකින්නේ ප්‍රමාණය මතනේ. එතකොට ප්‍රමාණයෙන් විශාලම පරිගණකය තමයි මෙයා. අපි ලිව්වොත් විශාලම පරිගණකය තමයි සුපිරි. ඊගාවට විශාල එක්කෙනා තමයි මෙයා. එතකොට මෙයා මේ පරිගණක සියල්ලටම වඩා විශාලයි. මේ වර්ග හතරටම වඩා මෙයා විශාලයි. නමුත් මෙයාට වඩා පොඩ්ඩක් කුඩයි. අන්න ඒක තමයි කියන්නේ. එතකොට මහා පරිගණකයක් කියලා කියන්නේ සුපිරි පරිගණකයක් තරම්ම විශාල නොවුනට අනෙක් පරිගණක වලට වඩා විශාලත්වයෙන් සහ හැකියාවෙන් වැඩි. ඔන්න ඔක තමයි දෙවෙනි කාරණය. අපි තේරුම් ගත යුතුයි. හරි. ඊගාවට එන්න තුන්වෙනි කාරණේ ආය රූල් දෙකක් ඉදක් වෙන් කරලා තිනවා. ඒකේ ලියන්න. හරි. මොකටද මේ පරිගණක භාවිතා කරන්න කියන එක අපි ඊගාවට බලමු. ලියන්න තුන්වෙනි කාරණේ. ලියන්න. ලියන්න. මෙම පරිගණක විශාල පරිමාණයේ දත්ත සැකසීමේ ක්‍රියාවලිය සඳහා භාවිතා කරයි. මෙම පරිගණක විශාල පරිමාණයේ දත්ත සැකසීමේ ක්‍රියාවලිය සඳහා භාවිතා කරයි. right. අවසාන කාරණේ ලියන්න අවසාන පේලි දෙක. එබැවින් බැංකු කමා වෙනත් ව්‍යාපාරික ආයතන වැනි අවසාන කාරණේ ලියන්න. එබැවින් බැංකු කමා වෙනත් ව්‍යාපාරික ආයතන වැනි ස්ථානවල භාවිත පරිගණක ජාලවල ප්‍රධාන පරිගණක ලෙස ජාල හැසිරවීමට මේවා භාවිතා කරයි. හරි. දැන් පුතාලා මෙන්න මෙහෙම හිතන්න. මේක හරිම සරලයි මෙහෙම තේරුම් ගත්තට පස්සේ. අපි හිතමු මේ තියෙන්නේ බැංකුවක ශාඛා කාර්යාලයක්. අපි කියනවා බැංක් බ්‍රාන්ච් එකක්. මොකද්ද බ්‍රාන්ච් එකක් කියන්නේ? ශාඛාවක් කියන එක. හරි. මේ තියෙන්නේ පළවෙනි ශාඛා කාර්යාලය කියලා හිතන්නකෝ. බැංකුවක පළවෙනි ශාඛා කාර්යාලය. එතකොට මේ බැංකුවේ
ශාඛා කාර්යාලයේ තියෙන පුතේ පරිගණක ජාලයක්. හරිද? එතකොට මේ ජාලයේ මේ තියෙන්නේ පරිගණක කියලා හිතන්න. ඔන්න ඒකේ තියෙන පරිගණක. හරිද? මේ පරිගණක පුතේ ජාලගත වෙලා තියෙනවා මේ විදිහට එකට සම්බන්ධ වෙලා. right? පැහැදිලි කොට මේක පේනවන්නේ. හරි. එතකොට දැන් ඕගොල්ලෝ මට කියන්න මේ කියන ජාලයේ තියෙන මෙන්න මේ පරිගණක මොන පරිගණක වෙන්න ඕනිද? මේ පරිගණක වර්ග 6. ඔන්න මම දැන් ඔයගලන්ට මේ උගන්වන්නේ අපි මේ කතා කරන දේවල් සැබෑ ලෝකේ නැත්නම් ප්‍රායෝගික ලෝකේ කොහොමද තියෙන්නේ කියන එක. එහෙම දන්නේ නැතුව පුතේ මේක ගිහිල්ලා වැඩක් නැහැ. හරි? නිකන් නම් වශයෙන් කතා කරලා නිකන් ගියාට වැඩක් නැහැ. හරි අවබෝධයක් ගත යුතුයි. හරි මට කියන්නකෝ. මේ තියෙන්නේ බැංකුවක ශාඛා කාර්යාලයක්. ඔයගොල්ලෝ ජීවත් වෙන ප්‍රදේශයේ නගරේ තියෙන බැංකුවක් ගැන හිතන්න. ඒ බැංකුවේ තියෙන පරිගණක ජාලය ගැන හිතන්න. මට කියන්න මේ තියෙන මෙන්න මේ පරිගණක මොන පරිගණකද? සූත්‍ර පරිගණක බොහොම හොඳයි. සූත්‍ර පරිගණක නැත්නම් පුතේ පුජ්‍යල පරිගණක මෙන්න මේ හතරවෙනි වර්ගය. අපි පාවිච්චි කරන පරිගණක. හරි මේ තියෙන්නේ පුජ්‍යල පරිගණක නැත්නම් සූත්‍ර පරිගණක. පුජ්‍යල පරිගණක එහෙම නැත්නම් සූත්‍ර පරිගණක. ඒක දැන් ඔයගොල්ලෝ හොඳට දන්නවා පැහැදිලි. right ඊට පස්සේ පුතේ මෙන්න මේ උපකරණය මොකක්ද? මොකද මේක උපකරණයක් මේක පරිගණකයක් නෙමෙයි ඈ. මේ උපකරණයෙන් තමයි පුතේ මේ පරිගණක සියල්ල එකට සම්බන්ධ කරන්නේ. ඔය උපකරණය ගැන අපි පළවෙනි පාඩමේ sannivedana උපාංගය යටතේ කතා කළා. මම ප්‍රශ්න අහන්නේ ඈ? කියන්න පුතේ මනුග හබ් එක. අනිත් අය මනුග කියනවා එක හබ් එකක්ලු. අනිත් අය කියන්නේ පුතේ කොකෝ අනිත් අය උත්තර දෙන්න. හා මොකද්ද මේ උපකරණය? හර්ෂිකා ස්විච් එකක් right බොහොම හොඳයි. මීදුම් කියන ස්විච් එකක් මනුෂ්‍ය කියන මනුෂ්‍ය කියන රවුට් එකක් කියලා. right මනුෂ්‍ය කියනවා රවුට් එකක් කියලා, මීදුම් කියනවා ස්විච් එකක් කියලා, සදුෂි කියනවා ස්විච් එකක් කියලා. right බොහොම හොඳයි. ඔව් මේ උපකරණය රවුට් එකක් වෙන්නේ නෑ පුතේ. රවුට් එකක් කියලා කියන්නේ පරිගණක ජාලයක පරිගණක එකිනෙක සම්බන්ධ කරන්න තියෙන උපකරණයක් නෙමෙයි. ඒක වෙනම එකක්. ඒ කියන්නේ අපි දැන් කතා නොකරමු. මේක පුතේ එක්ක හබ් එකක් එක්ක ස්විච් එකක්. මම මෙහෙම කතා කරන්නේ අපේ සිලබස් එකට අනුව ඈ. නැත්නම් පුතේ මේ හබ් කියන උපකරණය දැන් භාවිතයෙන් අයින් වෙලා අවුරුදු 20ක් විතර වෙනවා. ඒ වුණාට අපේ සිලබස් එකේ තාම හබ් එක ගැන කතා කරනවා. ඒ නිසා මම ඒක ඔයගලන්ට උගන්වන්න ඕනි. එතකොට පරිගණක ජාලයක තියෙන පරිගණක සහ උපකරණ පුතේ එකිනෙක සම්බන්ධ කරන්න පාවිච්චි කිරීම සඳහාම නැත්නම් සම්බන්ධ කිරීම සඳහාම ලෝකේ හදපු පරණ උපකරණේ තමයි හබ් එක, අලුත් එක තමයි ස්විච් එක. හරිද? එහෙනම් මේක හබ් එකක් හෝ ස්විච් එකක්, බොහෝ විට ස්විච් එකක්. අද නම් ස්විච් එකක් ඈ. හරි. ඊට පස්සේ පුතේ මේ ජාලය පාලනය කරන්න තේරෙනවනේ මේ ජාලය පාලනය කරන්න තියෙනවා ප්‍රධාන පරිගණකයක්. එතකොට මේ පරිගණක පාලනය කරන්න ප්‍රධාන පරිගණකයක් මේ තියෙනවා. හරි. එතකොට මේ තියෙන ප්‍රධාන පරිගණකය. මේ පරිගණකය මේ වර්ග වලින් මොකක්ද? කවුද කිව්වේ? ටේබල් කම්පියුටර්. ඈ? ටේබල් කම්පියුටර්. මට මේ ආයි කියන පුතේ? ටේබල් කම්පියුටර්. මනුග කියනවා සේවාදායක පරිගණක සර්වර් කම්පියුටර් එකක් කියලා. පුතේ මහා පරිගණකයක් කියලා දෙයක් කිව්වනේ කවුද? ආයි කියන්නේ? මම සර් නිම්සරා right. ආගන්න පුතේ
මේ වගේ ශාඛා කාර්යාලයක පරිගණක ජාලයක් පාලනය කරන්න මහා පරිගණකයක් වගේ ප්‍රබල පරිගණකයක් අවශ්‍ය නැහැ. පැහැදිලිද? හරි. එතකොට මෙතන පුතේ පාවිච්චි කරන්නේ අර කිව්වා වගේ මනෝ කිව්ව එක හරියටම හරි සේවාදායක පරිගණක. හරි. එතකොට මෙතන පාවිච්චි කරන්නේ සේවාදායක පරිගණකය. හරිද? අන්න දැන් හිතන්න මෙහෙම. දැන් ඔයගලන්ට තේරෙනවා මේ ලංකාවේ තවත් නගරයක මේ වගේ ශාඛා කාර්යාලයක් තියෙනවා. ඒකෙත් ওই විදිහට ප්‍රධාන පරිගණකයක් තියෙනවා. ඒක සම්බන්ධ වෙනවා උපකරණයකට. ඊට පස්සේ මේකට සම්බන්ධ වෙනවා අනෙකුත් පරිගණක. ඔහොමනේ පුතේ තියෙන්නේ. හරි. එතකොට තවත් ශාඛා කාර්යාලයක් තියෙනවා. ඒකෙත් ප්‍රධාන පරිගණකයක් තියෙනවා. ඒකත් එක්ක සම්බන්ධ වෙනවා අනෙකුත් පරිගණක. මේවා අපි ජාල කරන පාඩමේදී ගොඩාක් හොඳට ඉගෙන ගන්නවා. මට මේ දැනට උමනාව තියෙන ඔයගලන්ට පැහැදිලි කරලා දෙන්න මේ මොකද්ද මේකේ ඇත්ත යාන්ත්‍රණය කියන එක. හරි? රයිට්. බලන්න. හරි? එතකොට ඔය විදිහට පුතේ ලංකාව පුරා විසිරිච්ච ශාඛා කාර්යාල ගණනාවක් තියෙනවා කියලා දැන් ඔයගොල්ලෝ දන්නවනේ. නේද? දැන් ලංකා බැංකුව, මහජන බැංකුව වගේ බැංකුවක් ගත්තොත් ශාඛා කාර්යාල පුතේ නේ තියෙනවා 100 ගාණක්. හරි? එතකොට මේ හැම ශාඛා කාර්යාලයකම ওই විදිහට මොනවද ප්‍රධාන පරිගණක තියෙනවා. ඒ ප්‍රධාන පරිගණකයේ මේ වගේ උපකරණයකට සම්බන්ධ වෙලා ඒකේ තව මේ විදිහට පරිගණක තියෙනවා. එතකොට හැම ශාඛා කාර්යාලයකම සාමාන්‍ය ස්වභාවය තමයි මම කිව්වේ. හරි? අපි එකක් නම් කරගත්තාම ඇතිනේ. මේ විදිහට තියෙනවා. රයිට්. ඊට පස්සේ අපි දන්නවා පුතේ මේ හැම ශාඛා කාර්යාලයක්ම එකට ලින්ක් වෙලා තියෙන එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. හරි? මේ හැම ශාඛා කාර්යාලයක්ම එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. දැන් රත්නපුරේ account එකක් open කරපු කෙනෙකුට කොළඹ ගිහලා සල්ලි ගන්න පුළුවන්. අනුරාධපුරේ account එකක් open කරපු කෙනෙකුට හම්බන්තොට ගිහලා සල්ලි ගන්න පුළුවන්. හේතුව මේ ඔක්කොම එකට සම්බන්ධයි. හරි? අන්න එතකොට පුතේ මේක අපි හිතමුකෝ ප්‍රධාන කාර්යාලය කියලා. මේ තියෙන්නේ මේ බැංකුවේ ප්‍රධාන කාර්යාලය. හරිද? එතකොට මේ ප්‍රධාන කාර්යාලයේ තියෙනවා පුතේ ප්‍රධාන පරිගණකයක්. හරිද? ඒ පරිගණකයේ ගොඩක් වෙලාවට මේ සේවාදායක පරිගණකයේ වගේ එකක් වෙන්න බෑ. හරි? ඒකට හේතුව තමයි මේ පරිගණකයට පුතේ හැකියාවක් තියෙන්න ඕනි මේ පරිගණක ජාල සියල්ල මෙහෙවන්න. හරි? එහෙනම් පුතේ මෙන්න මේ වගේ ප්‍රධාන පරිගණකය ප්‍රධාන කාර්යාලයේ තියෙන ප්‍රධාන පරිගණකය තමයි මේක. හරිද? මේක පුතේ එක්ක මහා පරිගණකයක් නැත්නම් මධ්‍ය පරිගණකයක්. ඔන්න ඔකයි කතන්දරේ. හරි. එතකොට පුතේ මේ පරිගණක මේවත් එක්ක සම්බන්ධයි. තේරුණානේ? ඔන්නෝමයි යන්නේ. ඒ සම්බන්ධතාවය සඳහා උපකරණ පාවිච්චි කරනවා රවුටර් වගේ උපකරණ ඒවා පස්සේ කතා කරමු. ඔය තියෙන පුතේ සැබෑ තත්ත්වය. හරි. එතකොට මේ මහා පරිගණකයක් හෝ මධ්‍ය පරිගණකයක් වගේ ප්‍රබල පරිගණකයක් පාවිච්චි කරන්න ඕනි කොයි වගේ තැනකද? මෙවැනි ජාල කිහිපයක් මෙහෙවන තැනක. මේ වගේ පොඩි ජාලයක් ඇතුලේ ඒක පාවිච්චි ගන්න ඕනේ නැහැ. මේ ජාලයේ තියෙන මේ පුජ්‍යල පරිගණක සංඛ්‍යාව 10ක් 15ක් 20ක් 50ක් වෙන්න පුළුවන්. ඒකට පුතේ මහා පරිගණකයක් ඕනේ නැහැ. මහා පරිගණකයකට පුළුවන් කම්පියුටර්ස් දහස් ගණනක් පාලනය කරන්න. හරි? ඒ නිසා මේ වගේ තැනක තමයි ඔය මහා පරිගණක හෝ මධ්‍ය පරිගණක මෙන්න මේවා පාවිච්චි කරන්නේ. දැන් තේරෙනවද? රයිට්. එතකොට අපි මහා පරිගණක ගැන විස්තර එළිය ඉවරයි නේද පුතේ? කියන්නේ? ඔව් සර්. ඔව්. මොකද්ද අපි අන්තිමට ලිව්වේ? මනුග කියන්නේ අන්තිමට ලිව්වේ මොකද්ද? කොහොසන් වාක්‍ය කියන්නේ ලිව්වේ?
එතැවින් බැංකු වෙනත් ව්‍යාපාරික ආයතන වැනි ස්ථානවල භාවිත පරිගණක ජාලවල ප්‍රධාන පරිගණක ලෙස ජාල හැසිරවීමට මේවා භාවිතා කරයි. හරියටම හරි. රයිට්. හරියටම හරි. රයිට්. එතකොට නෝට් එකේ 20 වෙනි පිටුවට එන්න. 20 වෙනි පිටුවේ ඔයගලන්ට පේනවා මහා පරිගණකයක රූපයක් දාලා තිනවා. ඒක ලියා ගන්න සිංහලෙන් නම් මහා පරිගණකය, ඉංග්‍රීසියෙන් මේන් ෆ්‍රේම් කම්පියුටර් කියලා. මේ 20 වෙනි පිටුවේ මෙන්න මේ රූපය. මේකේ මෙතන ලියා ගන්න. හරි. ඊට පස්සේ අපිට තියෙන පුතේ මධ්‍ය පරිගණක ගැන කතා කරන්න. හරි. බලමු පුතේ. රයිට්. එතකොට දැන් ඔයාලට ප්‍රායෝගික තත්ත්වය තේරෙනව නේද? ඔන්නෝක තමයි පුතේ කතන්දරය. දැන් මෙතනට කොහොමත් සුපිරි පරිගණක සම්බන්ධ වෙන්නේ නැහැ. මොකද ඒක විශේෂ වූ පරිගණක වර්ගයක්. ඒ නිසා ඒක මේකට සම්බන්ධ වෙන්නේ නැහැ. නමුත් මේවට මහා මධ්‍ය වගේ ඒවා සම්බන්ධ වෙන්නේ නැහැ. හරි. රයිට්. ඊට පස්සේ අපි යමු පුතේ මධ්‍ය පරිගණක නැත්නම් මිනි කම්පියුටර්ස් කියන වර්ගෙට. ඒකේ හිස්තැන් දෙකක් තියෙනවා. අපි ඩග්ගාල ලියා ගමු. ඉස්සලාම රෝල් 3ක හිස්තැනක් තියෙනවා. මිනි කම්පියුටර් එක රූපයකට මම පැත්තක දාලා තියෙනවා. ඒක නිකන් අපේ අර මොන කම්පියුටර් වගේද? මේ සූත්‍ර පරිගණකයේ සිස්ටම් යුනිට් එක වගේ තමයි පෙනුම තියෙන්නේ. ලියන්න. මධ්‍ය පරිගණක යනු මධ්‍ය පරිගණක යනු භෞතික ප්‍රමාණයෙන් සහ හැකියාවෙන් මධ්‍ය පරිගණක යනු භෞතික ප්‍රමාණයෙන් සහ හැකියාවෙන් භෞතික ප්‍රමාණයෙන් සහ හැකියාවෙන් මහා පරිගණකවලට වඩා තරමක් කුඩා වූ පරිගණක විශේෂයකි. මහා පරිගණකවලට වඩා තරමක් කුඩා වූ පරිගණක විශේෂයකි. තරමක් කුඩා වූ පරිගණක විශේෂයකි. වාක්‍ය අපව බලන්න. මධ්‍ය පරිගණක යනු භෞතික ප්‍රමාණයෙන් සහ හැකියාවෙන් මහා පරිගණකවලට වඩා තරමක් කුඩා වූ පරිගණක විශේෂයකි. හරි? රයිට්. ඊගාට තව හිස්තැනක් තියෙනවා පේලි 3ක ලියන්න එකේ. එබැවින් දෙවෙනි හිස්තැනේ ලියන්න. එබැවින් මධ්‍ය ප්‍රමාණයේ පරිගණක ජාල හැසිරවීමේ පරිගණක ජාල හැසිරවීමේ ප්‍රධාන පරිගණක ලෙස මධ්‍ය ප්‍රමාණයේ පරිගණක ජාල හැසිරවීමේ ප්‍රධාන පරිගණක ලෙස මේවා භාවිතා කරයි. එබැවින් මධ්‍ය ප්‍රමාණයේ පරිගණක ජාල හැසිරවීමේ ප්‍රධාන පරිගණක ලෙස මේවා භාවිතා කරයි. හරි. අහගන්න පුතේ ඔය කිව්වේ මෙහෙමයි. දැන් මම ඔයාලට කියාගෙන ආවා මේ තියෙන්නේ බැංකුවක එක ශාඛා කාර්යාලයක්. එතකොට එවැනි ශාඛා කාර්යාලයක තියෙන පරිගණක ජාලයක් සලකපුවාම ඒ ජාලයේ තියෙන පරිගණක ගැන දැන් ඔන්න අපි කතා කරා. මේවා පුජ්‍යල පරිගණක,
මේවා ප්‍රධාන පරිගණකයේ මේතර ප්‍රධාන පරිගණකය කියන්නේ පුතේ මේ ජාලයේ ඇතුලේ ප්‍රධානිය තමයි මේ. හරි? දැන් උදාහරණයක් ගත්තොත් මෙහෙම හිතන්නකෝ. ඉස්කෝලයක් ගත්තාම ඉස්කෝලේක ප්‍රධානියා විදුහල්පතිවරයා. ඕවරිය. හරි? ඒ ඉස්කෝලේටනේ පුතේ. ඊගාවට කිසියම් කලාපයක ඉස්කෝල තියෙනවා ගණනාවක්. ඒ කලාපයේ ඉස්කෝලවල ප්‍රධානියා තමයි පුතේ කලාප අධ්‍යක්ෂ. පැහැදිලිද? අපි කිව්වොත් එහෙම කිසියම් කලාපයක ඊගාවට තියෙනවා නේ දිස්ත්‍රික්ක එකතු වෙලා පළාතක්. ඒතර පළාතේ ප්‍රධානියා තමයි පළාත් අධ්‍යක්ෂ. හරි? පැහැදිලිද? ඊට වඩා ඊට ප්‍රධානිය තමයි අමාත්‍යාංශ ලේකම් කියන්නේ. දැන් තේරෙනවද කියන එක? ඒතර ගන්න තේරෙනවා එක එක තැන්වල එහෙම ප්‍රධානීන් ඉන්නවා. අන්න ඒ වගේ පුතේ මේ තියෙන්නේ එක ශාඛා කාර්යාලයක් ඇතුලේ තියෙන පරිගණක ජාලයක ස්වභාවය. ඒකෙත් ප්‍රධාන පරිගණකයක් අපි දකිනවා. ඒ ප්‍රධාන පරිගණකය පුතේ සේවාදායක පරිගණකයක්. හරිද? එතන මෙවැනි ජාල අපි හිතමුකෝ තියනවා කියලා 20ක් 30ක්. මෙවැනි ජාල 20ක් තිබුණොත් හොඳට අහගන්න පුතේ. මෙවැනි ජාල 20ක් තිබුණොත් එක ජාලයක පරිගණක තියෙනවා නම් 20ක්. ජාල 20ක් තිබුණොත් ශාඛා කාර්යාල 20ක් තිබුණොත් ඔක්කොම පරිගණක තියෙන පුතේ 400යිනේ. 20ක් 400යිනේ. එතකොට මේ පරිගණක 400 පාලනය කරන්න පුතේ මධ්‍ය පරිගණකයකට පුළුවන්. හැබැයි අපි හිතමු ශාඛා කාර්යාල 100ක් තිබුණා කියලා හිතන්නකෝ. එතන පරිගණක 2000ක් තියෙනවා. ඒක හසුරවන්න පුතේ මධ්‍ය පරිගණකයකට බෑ. ඒකට ඕනි මොකද්ද? මහා පරිගණකයක් වගේ පරිගණකයක්. දැන් තේරෙනව නේද? එතකොට මේ මම ඒකයි මේක මහා සහ මධ්‍ය කියලා දෙකම ලියුවේ. එතකොට මේ තියෙන ශාඛා කාර්යාලයන් ප්‍රමාණය වැඩි වෙන්න මධ්‍ය පරිගණකයක් මේකට ගැලපෙන්නේ නැහැ. ඒකට ගැලපෙන්නේ පුතේ මහා පරිගණක. එතකොට ඔයගොල්ලෝ තේරුම් ගන්න මහා පරිගණක භාවිතා කරන්නේ කාර්ය ගොඩාක් ප්‍රබල නම් මධ්‍ය පරිගණක භාවිතා කරන්නේ කාර්ය ප්‍රබලත්වයේ තරමක් අඩු නම්. හරි. ඔක තමයි කතන්දරේ. එහෙනම් දැන් මේ පරිගණක වර්ග තුන අපි කතා කරලා ඉවරයි. දැන් එන්නේ සූත්‍ර පරිගණකයට. ඒ කියන්නේ පුතේ පුජ්‍යල පරිගණකයට අපේ පරිගණකයට. right. ලියන්නේ නම් මෙහෙම. ලියන්න. රූල් තුනක හිස්තැනක් තියෙනවා ඉස්සෙල්ලා එක ලියලා ඉන්න. තනි සූත්‍ර සකසනයක්. තනි සූත්‍ර සකසනයක් වරහන් ඇතුලේ ලියන්න. මයික්‍රෝ processor ඔකටම තමයි කියන්නේ CPU කියලා. තනි සූත්‍ර සකසනයක් ඒ කියන්නේ පුතේ මයික්‍රෝ ප්‍රොසෙසර් එකක් නැත්නම් CPU එකක්. භාවිතයෙන් තනි සූත්‍ර සකසනයක් භාවිතයෙන් එක පුජ්‍යලයකගේ භාවිතය සඳහාම තනි සූත්‍ර සකසනයක් භාවිතයෙන් එක පුජ්‍යලයකගේ භාවිතය සඳහාම එක පුජ්‍යලයකගේ භාවිතය සඳහාම ගොඩනගා ඇති පරිගණක තනි සූත්‍ර සකසනයක් භාවිතයෙන් එක පුජ්‍යලයකගේ භාවිතය සඳහාම ගොඩනගා ඇති පරිගණක කමාවක් දාන්න. පුද්ගල පරිගණක හරසිරක් සුද්‍ර පරිගණක පුජ්‍යල පරිගණක හරසිරක් සුද්‍ර පරිගණක වරහන් ඇතුළේ යන PC පුජ්‍යල පරිගණක හරසිරක් සුද්‍ර පරිගණක වරහන් ඇතුළේ යන PC නම් වේ ඒවට අපි කියනවා
පුජ්‍යල පරිගණක කියලා. right? ලියන්න. එන්න 21 වෙනි පිටුවට 21 වෙනි පිටුවට ඇවිල්ලා ලියන්න පුතේ. ලියන්න. වර්තමානයේ වන විට 21 වෙනි පිටුවේ උඩම තියෙනවා රූල් 3ක හිස් තැනක්. ඒක ලියන්න. වර්තමානයේ වන විට විවිධ ස්වභාවයන්ගෙන් නැත්නම් විවිධ ස්වභාවයේ වර්තමානයේ වන විට විවිධ ස්වභාවයේ වර්තමානයේ වන විට විවිධ ස්වභාවයේ පුද්ගල පරිගණක වර්තමානයේ වන විට විවිධ ස්වභාවයේ පුද්ගල පරිගණක ගොඩනගා ඇති අතර විවිධ ස්වභාවයේ පුද්ගල පරිගණක ගොඩනගා ඇති අතර ඒවායින් කිහිපයක් පහත දැක්වේ. ඒවායින් කිහිපයක් පහත දැක්වේ. හරි පුතේ. එතකොට අපි දන්නවා අද වෙනකොට මේ පුජ්‍යල පරිගණකය නැත්නම් සුත්‍ර පරිගණකය කියන එක ස්වභාවයන් කිහිපයකින් අපිට දකින්න පුළුවන්. ඔයගලන්ට මම නෝට් එකේ දීලා තියෙනවා රූප 3ක්. නේ? එතකොට පළවෙනි රූපයේ තියෙන පුජ්‍යල පරිගණක ස්වභාවයට අපි කියන පුතේ මොකක් කියලාද? කියන්නේ? එතන රූප 3ක් තියෙනවා 21 වෙනි පිටුවේ උඩම. ඒ රූප 3න් වම් පැත්තේ කෙරෝලේ නැත්නම් පළවෙනි රූපයේ තියෙන මේ කම්පියුටරේ ගත්තොත් ඒ පුජ්‍යල පරිගණක ස්වභාවයට අපි කියන්නේ මොකක් කියලාද? කම්පියුටර්. මොන කම්පියුටර්ද? මේස පරිගණක. අන්න හරි. සිංහලෙන් කිව්වොත් අපි ඒකට කියනවා මේස පරිගණකයක් කියලා. ඉංග්‍රීසියෙන් කියනවා පුතේ මොකක් කියලාද? ඩෙස්ක්ටොප් කම්පියුටර් එකක් කියලා. ඒක ලියා ගන්න මෙහෙම. මේක ලියා ගන්න මේස ඩෙස්ක්ටොප් කම්පියුටර් එක කියලා අපි දන්නවනේ පුතේ. ඔකට අපි කියන්නේ මේස පරිගණකයක්. එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් කම්පියුටර් එකක්. මේස ඩෙස්ක්ටොප් කියලා තමයි කියන්නේ. ඩෙස්ක්ටොප් කියලා කියන්නේ අර මේසයක් උඩ තියලා පාවිච්චි කරන්න ඕන කියන අදහස. හරි ඊගාට මේ දෙවෙනියට මැද තියෙන එකට අපි කියන්නේ සිංහලෙන් කියලා මොකක් කියලාද? උකුල් පරිගණක. උකුල් පරිගණකයක් නැත්නම් ලැප්ටොප් කම්පියුටරයක් කියලා කියනවා. එතකොට දෙවෙනි එක ලියා ගන්න උකුල් ලැප්ටොප්. ඒ කියන්නේ උකුල උඩ තියාගෙන පාවිච්චි කරන්න පුළුවන් විදිහේ පරිගණකයක්. ඊගාට අවසාන එක තුන්වෙනි එක මීදුම් කියනවා පාම් টොප් කියලා. පාම් টොප් කියලා කියන පුතේ ඔකට නෙමෙයි. පාම් টොප් කියන වර්ගය දැන් නෑ භාවිතේ. පාම් টොප් කියලා කියන පුතේ මේ ලැප්ටොප් එක වගේ මේ පියන් දෙකකට අරින්න පුළුවන්. මේ තියෙන්නේ ඔකට අපි කියනවා මම මෙතන ලියන්නම් පොකට් PC එකක්. පොකට් PC කියලා කියන්නේ සාක්කුවේ දාගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ මේකට අපි කියනවා සාක්කු පරිගණකයක්. සාක්කු ඒ කියන්නේ පොකට් කියන එක. ඒ වගේම කියනවා පුතේ PDA කියලා. PDA කියන ඉස්සරහට කියවෙනවා personal digital assistant කියන එක. ඒ කියන්නේ
පුජ්‍යල සංඛ්‍යාංක සහකරු. ඒ කියන්නේ අර දැන් මහා පරිමාණයේ ක්‍රියාකාරකම් කරන ව්‍යාපාරික වෙන්න පුළුවන්, අනේ ගුරුවරු වෙන්න පුළුවන්, නීතිඥ වෙන්න පුළුවන්, එක්නේ දේශපාලඥ වෙන්න පුළුවන්. එක එක පුජ්‍යලයින්ට Tamanට අවශ්‍ය දේවල් මතක තියාගන්න මේ පරිගණකය පාවිච්චි කරන්න පුළුවන්. PDA. හැබැයි දැන් මේ pocket PC නැත්නම් PDA කියන එක දැන් අවුට් වෙලා තියෙන හේතුව දිනුණු මොනවද හැදිලා තියෙන්නේ? ඔව් ස්මාර්ට්ෆෝන්ස් හැදිලා තියෙනවනේ පුතේ. ස්මාර්ට්ෆෝන් එක නිසා මේක අයින් වෙලා තියෙන්නේ. මොකද හේතුව ස්මාර්ට්ෆෝන් එකෙන් දැන් ඉන්ටර්නෙට් යූස් කරන්න පුළුවන්, ඊමේල් යූස් කරන්න පුළුවන්, සමාජ ජාල වෙබ් අඩවි යූස් කරන්න පුළුවන්. මේ හැමදේම කරන්න පුළුවන් නිසා මේ පරිගණකයේ තියෙන ඉල්ලුම දැන් අඩු වෙලා තියෙනවා. හරි? රයිට්. මේ දෙක අපි දන්නවා ප්‍රධානව පාවිච්චි කරනවා. නේද? ටකලක මාක් කරගන්න. මාක් කරගෙන ඊගාවට ලියා ගන්න අවසානයේ තියෙන අපේ රූල් දෙකක් ආපහු ලියන්න. සාමාන්‍යයෙන් අවසානයේ රූල් දෙකක් තියෙනවා. ඒක ලියන්න. සාමාන්‍යයෙන් බොහෝ පරිගණක පද්ධතිවල පරිගණක ක්‍රියාකරුවන් විසින් තම අවශ්‍යතා ඉටු කර ගැනීම සඳහා සාමාන්‍යයෙන් බොහෝ පරිගණක පද්ධතිවල පරිගණක ක්‍රියාකරුවන් විසින් නැත්නම් පරිශීලකයන් විසින් තම අවශ්‍යතා ඉටු කර ගැනීම සඳහා අවසානයේදී මෙම PC භාවිතා කරයි. right. ඒ වාක්‍යය හරි වැදගත් පුතේ. ඒ වාක්‍යය මට මේකෙන්ම පැහැදිලි කරන්න පුළුවන්. දැන් බලන්නකෝ මේ මම ඇඳපු පරිගණක පද්ධතිය ගත්තොත් පුතේ ජාල කිහිපයක එකතුවක් නේ. මේකේ ප්‍රධානම පරිගණකයක් තියෙනවා මහා පරිගණකයක් හෝ මධ්‍ය පරිගණකයක්. හැබැයි පුතේ මේ පරිගණකයත් එක්ක මිනිස්සෙකුට සම්බන්ධව ක්‍රියාකාරකම් කරන්න බෑ. මේ පරිගණක විසින් හසුරවන්නේ තවත් පරිගණක මේ. පැහැදිලිද? හරි. එතකොට මේ ජාලය ගත්තොත් මේකෙත් ප්‍රධාන පරිගණකයක් තියෙනවා. ඒකත් එක්ක මිනිහෙක් සම්බන්ධ නැහැ. මිනිස්සු අවසානයේ සම්බන්ධ වෙන්නේ කා එක්කද? මෙන්න මේගොල්ලොත් එක්ක. එහෙනම් අපි තේරුම් ගන්න ඕන පුතේ මොකද්ද? කොච්චර ප්‍රබල පරිගණක ලෝකෙ තිබුණත් ඒවා හරි වැදගත් තිබිය යුතුයි. හරි. හැබැයි මිනිස්සු අවසානයේ තමන්ගේ අවශ්‍යතා ඉටු කරගන්න පාවිච්චි කරන්න ඕනේ මොනවද? පුජ්‍යල පරිගණක නැත්නම් සූත්‍ර පරිගණක. ඒ කියන්නේ මේ වගේ. ඒතර මහා පරිමාණයේ පරිගණක ජාලයක් ගත්තත් පුතේ අවසානයේ මිනිස්සු පාවිච්චි කරන්නේ මොනවද? සූත්‍ර පරිගණක. හැබැයි මේ පරිගණක හසුරවන්න ප්‍රධාන පරිගණක වෙනම තියෙනවා. දැන් තේරෙනවද කියන එක? හැබැයි මේ ප්‍රධාන පරිගණකයකට පුතේ මිනිස්සුෙකුට කෙලින්ම සම්බන්ධ වෙලා වැඩ කරන්න බෑ. ඒ කියන්නේ ඔයාලට තේරෙන භාෂාවෙන් කිව්වොත් මේ තියෙන සේවාදායක පරිගණකයක් ඉදිරියෙන්වත් මේ කියන මහා හෝ මධ්‍ය පරිගණකයක් ඉදිරියෙන්වත් මිනිහෙකුට වාඩි වෙලා තමන්ගේ වැඩ කරගන්න බෑ. දැන් තේරෙනවනේ? හරි. එහෙම කරගන්න පුළුවන් මොන පරිගණකයේ ඉදිරියේද? වාඩි වෙන්න ඕනි පුජ්‍යල පරිගණකයේ ඉදිරියේ.
ඒ නිසා පුතේ මේ සුත්‍ර පරිගණක නැත්නම් පුජ්‍යල පරිගණක කියන වර්ගයේ ලෝකෙට අතිශයින්ම වැදගත්. හරි. මොකද අවසානයේ මිනිස්සු භාවිත කරන්නේ ඔය පරිගණක වර්ගය. right. අපි යමු ඊගාවට වැඩහල් පරිගණක. right. ඒතර පුතේ ඔයාලට පේනවා මම වැඩහල් පරිගණකයක රූපයක් දාලා තියෙනවා. ඒකේ ඔයාලට පේනවා මොනිටර්ස් තියෙනවා 6ක්. ඇත්තටම පුතේ මේ වැඩහල් පරිගණකයක් කියලා කියන්නේ පුජ්‍යල පරිගණකයක්මයි. හැබැයි ඒකේ හැකියාව ඉහළයි. ඔකයි වෙනස. ඒක ගොඩක් වෙලාවට මේ පරිගණක පාවිච්චි කරන්නේ මොකටද? ඔය සමහර අය පුතේ කම්පියුටර් ගේම්ස් කරන්න මේවා පාවිච්චි කරනවා. නේ වීඩියෝ ඇනිමේෂන් කරන්න මේවා පාවිච්චි කරනවා. පැහැදිලි නේද කියන්නේ? ඔය වගේ විශේෂ අවස්ථාවලට තමයි පාවිච්චි කරන්නේ. හරි ලියන්න මෙහෙම. එතන හිස්තැන් දෙකක් තියෙනවා. මුලින් තියෙනවා රූල් 3ක ඊට පස්සේ තියෙනවා රූල් 4ක ලියන්න පළවෙනි එක. වැඩහල් පරිගණක යටතේ පුතේ පළවෙනි හිස්තැනේම ලියන්න. පුද්ගල පරිගණක වරහන් ඇතුළේ ලියන්න පුතේ PC. පුද්ගල පරිගණක වරහන් ඇතුළේ ලියන්න PC. ආකාරයක්ම වන මේවා පුද්ගල පරිගණක ආකාරයක්ම වන මේවා පුද්ගල පරිගණක ආකාරයක්ම වන වේවා භෞතික ප්‍රමාණයෙන් සහ හැකියාවෙන් පුද්ගල පරිගණක ආකාරයක්ම වන මේවා භෞතික ප්‍රමාණයෙන් හා හැකියාවෙන් භෞතික ප්‍රමාණයෙන් හා හැකියාවෙන් තරමක් විශාල වේ. තරමක් විශාල වේ. පුජ්‍යල පරිගණක ආකාරයක්ම වන වේවා භෞතික ප්‍රමාණයෙන් හා හැකියාවෙන් තරමක් විශාල වේ. ඒ කියන්නේ පුතේ PC එකක්මයි නමුත් ටිකක් පවර්ෆුල් ඈ. හරි. ඊගා හිස්තැන්ට එන්න ලියන්න. එබැවින් මෙම පරිගණක කියලා කමාව දාන්න. සංකීර්ණ පරිගණක ක්‍රීඩා එබැවින් මෙම පරිගණක කියලා කමාව දාලා ලියන්න. සංකීර්ණ පරිගණක ක්‍රීඩා ත්‍රිමාන වරහන් ලියන්න 3D ත්‍රිමාන වරහන් ලියන්න 3D සජීවීකරණ එකට අපි කියනවා ඇනිමේෂන්ස් කියලා. ත්‍රිමාන ඒ කියන්නේ 3D සජීවීකරණ ඒ කියන්නේ පුතේ ඇනිමේෂන්ස්. ගොඩනැගීම නැත්නම් නිර්මාණය. වැනි ක්‍රියාකාරකම් සඳහා භාවිතා කරයි. හරි පුතේ ඒ කියන්නේ
අපි මේ කතා කරපු වැඩහල් පරිගණක නැත්නම් වර්ක් ස්ටේෂන් කම්පියුටර්ස් කියන කම්පියුටර්ස් වර්ගය සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ සංකීර්ණ පරිගණක ක්‍රීඩා වගේ දේවල් කරන්න වගේම ත්‍රිමාන නිර්මාණය කිරීම වැනි ක්‍රියාකාරකම් සිදු කරන්න. හරි? ඒතර ඒක පුජ්‍යල පරිගණක වර්ගයක්ම තමයි පොඩ්ඩක් පවර්ෆුල් හැබැයි. ඊගාට දින පුතේ ප්‍රමාණය මත පරිගණක වර්ගීකරණයේ අවසාන ආකාරය සේවාදායක පරිගණක නැත්නම් සර්වර් කම්පියුටර්ස් කියන එක. ඔය දින පුතේ මෙන්න මේවා. නේද? එතකොට ගන්න තේරෙනවා මේ සේවාදායක පරිගණකයක් කියලා කියන්නේ කුඩා ප්‍රමාණයේ පරිගණක ජාලයක ප්‍රධාන පරිගණකයේ විදිහට භාවිතා කරන තවත් පරිගණක වර්ගයක්. මම මේක ඔයගොල්ලෝ රූපේ පෙන්නලා තියෙනවා. හරි ලියන්නේ මේකේ. ලියන්න. ලියමු අපි පුද්ගල පරිගණකවලට වඩා පුද්ගල පරිගණකවලට වඩා පුද්ගල පරිගණකවලට වඩා භෞතික ප්‍රමාණයෙන් සහ හැකියාවන්ගෙන් පුද්ගල පරිගණකවලට වඩා භෞතික ප්‍රමාණයන්ගෙන් සහ හැකියාවන්ගෙන් භෞතික ප්‍රමාණයන්ගෙන් සහ හැකියාවන්ගෙන් වැඩි හැකියාවන්ගෙන් වැඩි පුද්ගල පරිගණකවලට වඩා භෞතික ප්‍රමාණයෙන් හා හැකියාවන්ගෙන් වැඩි පරිගණක විශේෂයකි. වැඩි පරිගණක විශේෂයකි. right විශේෂයකි full stop. එන්න ඊගා පිටුවට 22 වෙනි පිටුවේ උඩින්ම පුතේ රූල් දෙකක් වෙන් කරලා තියෙනවා. ඒක ටික ලියන්න. එම නිසා මෙම පරිගණක 22 වෙනි පිටුවේ උඩම තියෙනවා පේල් දෙකක හිස් තැනක්. ඒක ලියන්න. එම නිසා මෙම පරිගණක කුඩා පරිමාණයේ පරිගණක ජාලවල කුඩා පරිමාණයේ පරිගණක ජාලවල ප්‍රධාන පරිගණක වරහන් තුල යන සර්වර්ස් ප්‍රධාන පරිගණක වරහන් තුල සර්වර්ස් ලෙස යොදා ගනි නැත්නම් භාවිතා කරයි. මොකද්ද මේ ආයතනය? වික්ටර් ඒ කියන්නේ එයා අලුතෙන් දාවේ ඔකේ යන්න. දැන් මේ උදේ මැසේජ් එකක් දාලා මේ ආද?
නෑ බලන්න. හරි පුතේ එකපාරට ඩිස්කනෙක්ට් වුණා නේ. ඔව් මේ අන්තර්ජාල ඔක තමයි අර ඔයගලන්ට කලිනුත් කිව්වේ. අද අපි ක්ලාස් පටන් ගන්නකොට කිව්වේ පුතේ ඒකයි. ලංකාව ඇතුලේ නිවැරදි විය යුතු දේවල් කොච්චර තියෙනවද? නිවැරදි කළ යුතු දේවල් කොච්චර තියෙනවද කියන එක. නේ මුලදිත් මම ඔයගොල්ලොත් එක්ක කතා කරලා තියෙනවා මේ ප්‍රශ්නේ ගැන. නේ හිටපු ගමන් පුතේ ඩිස්කනෙක්ට් වෙලා යනවා. නමුත් අපේ දැන් මේ sannivedana ආයතන විසින් ඒක ඩයලොග්ද මොබිටෙල්ද ටෙලිකොම්ද කියන එක අදාළ නැහැ. රාජ්‍ය වුණත් පෞද්ගලික වුණත් පුතේ මේ ආයතන මිනිස්සුන්ගෙන් සල්ලි ගන්නකොට අනිවාර්යෙන් ගන්නවනේ. ඒවා ගානට අඩු නැතුව ගානට ගන්නවා. හැබැයි ඒකට ගැළපෙන විදිහට සේවාව පුතේ හරියට දෙන්නේ නැහැ. හරිද? රයිට්. ඒතර අපහසුතාවයට ලක් වෙන්නේ ඕගොල්ලෝ අපි. හරි? ඒ වුණාට රජයේ ඒවට අදාළ ආයතන තියෙනවා. ඒ ආයතන හරියට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඔය ඔක්කොම පුතේ ඩීල්. ඔතනින් ගියාම මම කතා කරන්නේ නැහැ. හරි. එතකොට අපි කියාගෙන ආවේ මොකද්ද? මේ සේවාදායක පරිගණක කියන පරිගණක වර්ගය සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ කුඩා පරිමාණයේ පරිගණක ජාලවල ප්‍රධාන පරිගණක විදිහට. ඒ නිසා පුතේ බැංකුවක ශාඛා කාර්යාලයක ප්‍රධාන පරිගණකයක් විදිහට භාවිතා කරන්න මේ කියන සේවාදායක පරිගණක සුදුසුයි. ඊගාට ඉස්කෝලේක පරිගණක ජාලයක ප්‍රධාන පරිගණකයක් විදිහට භාවිතා කරන්න සේවාදායක පරිගණක සුදුසුයි. මොකද හේතුව ඒ වගේ තැන්වල තියෙන පුතේ කුඩා පරිමාණයේ පරිගණක ජාල. දැන් තේරෙනවනේ? ඔන්න ඔක තමයි පුතේ විශාලත්වයේ මත පරිගණක වර්ගීකරණයේදී අපිට කතා කරන්න තියෙන්නේ. රයිට්? එහෙනම් දැන් අපි කතා කරලා අවසන් කරා මොකද්ද? විශාලත්වයේ මත පරිගණක වර්ගීකරණයේදී අපිට ප්‍රමාණයන් 6කින් පරිගණක වර්ග දකින්න පුළුවන්. විශාලම ප්‍රමාණයේ පරිගණකය තමයි සුපිරි පරිගණක. ඒ කියන්නේ අපි ඒකට කියනවා සුපර් කම්පියුටර්ස්. ඊගාවට තියෙන්නේ මහා පරිගණක මේන් ෆ්‍රේම් කම්පියුටර්ස්. ඊගාවට මධ්‍ය පරිගණක මිනි කම්පියුටර්ස්. ඊට පස්සේ අපි කතා කරනවා සූත්‍ර පරිගණක නැත්නම් පුජ්‍යල පරිගණක. මේ තියෙන පුතේ මේවා විශාලම එකේ ඉඳන් කුඩා එකට ආපු ආකාරය. ඊට පස්සේ මෑත කාලේ නිර්මාණය කරපු පරිගණක තමයි පුතේ මේවා. මේක තමයි අලුත් මේක. මේක නම් ටිකක් පරණයි. එතකොට මේකත් පුජ්‍යල පරිගණක වර්ගයක්. නමුත් හැකියාවෙන් ඉහළයි. මේක වැඩහල් පරිගණකය කියලා කියන්නේ පුජ්‍යල පරිගණක වර්ගයක්ම නෙවෙයි. නමුත් ඒ වගේ තමයි නිකන් බැලුව බැලමට පේන්නේ භෞතිකව සහ හැකියාවෙන් ටිකක් විශාලයි. දැන් ඔයගලන්ට පැහැදිලි ඇති මේ කියන පරිගණක වර්ග මොන වගේ කාර්යයන් සඳහාද සැබෑ ලෝකයේ තුල මේ පාවිච්චි කරන්න කියන එක. රයිට්. දැන් ඔයගලන්ට අවස්ථාවක් තියෙනවා ඔය කතා කරපු කාරණා සම්බන්ධව ඕනෑම ප්‍රශ්නයක් තියෙනවා නම් පුතේ අහන්න. නිශ්ශබ්ද වෙන්න එපා. ගැටලු තියාගන්න එපා. දැන් ඔයගොල්ලෝ තේරුම් ගන්න මම විශ්වාස කරන විදිහට දැන් මේ වෙනකොට ඔයගොල්ලෝ උසස් පෙළ ට්‍රැක් එකට ඇවිල්ලා තියෙන්න ඕනි. ඒ පතේට ඒ මාර්ගයට අවතීර්ණ වෙලා තියෙන්න ඕනි. හරි? සහ විශේෂයෙන්ම ICT විෂයට අවතීර්ණ වෙලා තියෙන්න ඕනි. දැන් ඉදිරියට එන පාඩම් කියලා කියන පුතේ පොඩ සංකීර්ණ වෙලා ඉස්සරහට යනවා. ඒක ICT වල විතරක් නෙමෙයි ඕනෑම පාඩමක ඕනෑම විෂයක ස්වභාවය. හරි? ඒ නිසා නිශ්ශබ්ද වෙන්න එපා. කිසිම ප්‍රශ්නයක් තියාගන්න එපා. හරි? මම ඔයගලන්ට ඉතා පැහැදිලිව කියලා තියෙනවා. මගේ ICT පන්තියට එන ළමයි දරුවෝ ගෝලයෝ කියලා කියන්නේ ඒ විෂයේ සුපිරි දැනුමක් තියෙන පුජ්‍යලයේ බවට පත්විය යුතුයි. ඒක ඔයගලන්ට අනාගතයේ දවසක පාසල් පටන් අරගෙන පාසලට ගියාම අනෙත් ICT අනෙත් පන්ති වලට ගිහිල්ලා ICT ඉගෙන ගන්න ළමයින්ට වඩා වැඩි දැනුමක් සහිත ළමයි විදිහට ඔයගොල්ලෝ ඉන්න ඕනේ. හැම වාර විභාගයකදීම වැඩිම ලකුණු ගන්න ළමයි ඔයගොල්ලෝ වෙන්න ඕනේ. ඒක බැරි නෑ. ඒක කරන්න පුළුවන්. ඒක මීට කලින් මේ පන්ති වල ළමයි කරලා තියෙනවා. ඔයගොල්ලන්ටත් ඒක කරන්න පුළුවන්. හරි? ඒ නිසා ඔයගොල්ලෝ ප්‍රශ්න කරලා තියෙන ගැටලු විසඳගෙන ඉස්සරහට යා යුතුයි ඈ. කියන්න පුතේ මොකද අහන්න දෙයක් තියෙනවද? මොකද අහන්න දෙයක් තියෙනවද? නෑ. හරි. එහෙනම් පුතේ අපි ඊගා මාතෘකාවට ඇවිල්ලා මුල ටික පොඩ්ඩක් ලියාගෙන අදට නවත්තමු. හරි. එහෙනම් දැන් අපි එනවා තුන්වෙනි වර්ගීකරණයට. දැන් අපි මේකත් ඉවරයි. ප්‍රමාණය මත වර්ගීකරණයත් ඉවරයි. දැන් එනවා පුතේ තුන්වෙනි වර්ගීකරණයට තාක්ෂණය මත පරිගණක වර්ගීකරණය. හරි. මම ඉස්සෙල්ලාම විස්තරය දෙන්නම්. ඊට පස්සේ අපි ඒ හා සම්බන්ධව කතා කරන්න තියෙන දේ කතා කරමු. තාක්ෂණය මත පරිගණක වර්ගීකරණය.
රූල් 4ක හිස්තැනක් මුලින්ම තියෙනවා. ඒක ඉස්සෙල්ලාම ලියමු. ලියන්න මෙහෙම. ලියන්න පරිගණක හෝ පරිගණක තාක්ෂණය ආශ්‍රිත යන්ත්‍ර හා උපකරණ නිර්මාණය කිරීමේදී පරිගණක තාක්ෂණය ආශ්‍රිත යන්ත්‍ර හා උපකරණ නිර්මාණය කිරීමේදී විවිධ තාක්ෂණික ක්‍රම භාවිතා කරයි. Full stop. ඒ වාක්‍ය පුතේ හොඳට ඔළුවට ගන්න. පරිගණක හෝ පරිගණක ආශ්‍රිත නැත්නම් පරිගණක තාක්ෂණය සහිත ආශ්‍රිත විවිධ උපකරණ හෝ යන්ත්‍ර right නිර්මාණය කරනකොට විවිධ තාක්ෂණික ක්‍රම භාවිතා කරනවලු. ලියන්නේ ඒකට මේ අනුව කිසියම් ආකාරයක ගණිතමය ක්‍රියාකාරකමක් සිදු කරන යන්ත්‍ර හෝ උපකරණ මෙම වර්ගීකරණයට ඇතුළත් කර ඇත. ඒ අනුව පරිගණක වර්ග 3ක් හඳුනාගත හැක. හරි. එතකොට පුතේ මෙතන අපි කතා කරන්නේ විශේෂ දෙයක් මොකක්ද? පරිගණක යන්ත්‍ර හෝ පරිගණක තාක්ෂණයේ වැනි තාක්ෂණයක් භාවිතා කරන යන්ත්‍ර හෝ උපකරණ. පැහැදිලිද? නේ
තමයි මේ වර්ගීකරණයට ලක් කරන්නේ. එතකොට මේ වර්ගීකරණයට ලක් කරන්න පුතේ පරිගණක යන්ත්‍ර පමණක් නෙවෙයි ඈ. පරිගණක යන්ත්‍රයි කිසියම් ආකාරයක ගණනය කිරීමක් කරන තවත් යන්ත්‍රයි. තමයි මේ වර්ගීකරණය ලක් කරන්නේ. එතකොට මේ වර්ගීකරණයේදී පුතේ ආකාර තුනක් අපි දකිනවා. සංඛ්‍යාංක පරිගණක, ප්‍රතිසම පරිගණක සහ දෙමුහුම් පරිගණක කියලා. ඉතින් ඔයගොල්ලෝ කොහොමද දන්නවා සංඛ්‍යාංක පරිගණක කියන්නේ මොනවද? සංඛ්‍යාංක තාක්ෂණය භාවිතා කරන පරිගණක. ප්‍රතිසම පරිගණක කියලා කියන්නේ පුතේ ප්‍රතිසම තාක්ෂණය භාවිතා කරන පරිගණක. හරිද? දෙමුහුම් පරිගණක කියන්නේ ප්‍රතිසම සහ සංඛ්‍යාංක කියන දෙකම පාවිච්චි කරන පරිගණක. නැත්නම් උපකරණ එහෙම නැත්නම් යන්ත්‍ර. right. ඔය ටික තමයි අපිට ලියා ගන්න තියෙන්නේ. එහෙනම් අපි අදට පුතේ ඒ කාරණේ කතා කරන එක නවත්තමු. එතකොට ලබන සුමානේ අපිට ඔය ටික කතා කරලා ටියුට් එකේ අවසානයක් දක්වා යන්න පුළුවන්. ඕනනම් පොඩ්ඩක් ඊගා සුමානෙට ඉතුරු වෙයි. හරි. එහෙනම් අපි අදට පුතේ ඔතනින් ක්ලාස් එක නවත්තමු. හොඳට අහගන්න පුතේ අර මම තුන්වෙනි පාඩමේ කාරණා ටික කරගෙන ආවනේ. නේ? ඒ කාරණා ටික පුතේ මම తాවකාලිකව දැන් නවත්තලා තියෙන්නේ. දැන් අපි ඔක්තෝබර් මාසයේ මුල ඉඳන් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. නමුත් ඒක කරන්න බෑ දැන්. මොකද හේතුව ඒ ටයිම් එක පුතේ මම ගත්තේ අතන 21 කණ්ඩායමේ කාර්යයක් සඳහා 21 කණ්ඩායම මේ අවුරුද්දේ විභාග ලියන දරුවන්ගේ ඒගොල්ලෝගේ විභාගය තව පොඩ්ඩක් ඉස්සරහට කල් ගියේ හින්දා ඒ කාලය අපිට ඒකට පාවිච්චි කරන්න වෙනවා. ඕගොල්ලන්ට මම මේක දුන්නේ අමතර කාලයක් විදිහට. හරි? එතකොට ඒ කාලේ මම ආපහු අරගෙන ඕගොල්ලන්ට මේ මොකද්ද පන්තිය ඉදිරියේදී කතා කරනවා ඈ. ඉදිරියේදී කතා කරනවා. ඒක ප්‍රශ්න කරගන්න එපා. කොහොමත් ඒක අපේ නිල වශයෙන් පටන් ගත්ත කියන්නේ පන්තිය නිල පන්තිය අපේ මේකනේ. ඒක අමතර කාර්යයක් විදිහට අපි කතා කරපු දෙයක්. ඒ අමතර කාර්යයක විදිහට කතා කරපු දේ අමතර දෙයක් විදිහට මම ඉදිරියේදී ආපහු ගන්නවා ඈ. හරි එහෙනම් මේ විෂය කරුණු අමතක කරන්න නැතුව තියාගන්න අවශ්‍ය වෙලාවට ආයි පාවිච්චි කරන්න. හරි එහෙනම් අපි මේ සුමානෙත් පුතේ සිකුරාදා පන්තිය නෑ. ඉතින් මේ මාසය ඇතුළත කොහොමද කරෙන්නේ නෑ පුතේ. ඒ කරෙන්නේ නැත්තේ ඒ වෙලාවේ පුතේ මම විෂයකේ කණ්ඩායමට අදාළ කාර්යයක් කරනවා. මොකද ඒගොල්ලෝ හෙට අනිද්දා විභාගයට යන්න ඉන්න කට්ටිය ඒගොල්ලන්ව අංග සම්පූර්ණ කරලා තමයි එතෙන්ට යවන්න ඕනේ. හරි? නේ? ඕගොල්ලන්ව අංග සම්පූර්ණ කරන්න තව කාලය තියෙනවා. එහෙනම් ඕගොල්ලෝ එච්චර හදිසි වෙන්න ඕනේ නැහැ. මේ කරන දේවල් ක්‍රමානුකූලව කරගෙන ආපුවාම ඇති. ඕගොල්ලන්ව හදිසි කරෙත් මමනේ නේද? අමතර පන්තියක් දාලානේ. හරි? ඒක පුතේ ඒ කරන්න ඕනි විදිහටම ඉදිරියේදී කෙරෙයි ප්‍රශ්න කරගන්න එපා ඈ. හරි එහෙනම් අපි අදට ඔතනින් නවත්තමු. ලබන සුමානේ ඔතනින් ඉඳන් ඉස්සරහට යමු.